බලමින් ඉන්නේ සරල රේඛාවක චලනය වන අංශුවක චලිතය පිළිබඳවයි. එවැනි සරල රේඛාවක ඒකාකාර ත්වරණයෙන් චලනය වන අංශුවක චලිතය පිළිබඳව අඳිනු ලබන ප්‍රවේග කාල ප්‍රස්ථාර හා ඒ ප්‍රස්ථාර ආශ්‍රයෙන් කොහොමද එවැනි චලිතයක් පිළිබඳව යම් ගැටලු විසඳන්න කියන එක අපි ඉගෙන ගත්තා. අපි ඊළඟට ඉගෙන ගන්න යන්නේ චලිතය පිළිබඳවම ඒ වගේම සරල රේඛාවක නියත ත්වරණයකින් චලනය වන අංශුවක විස්ථාපනය හා කාලය අතර සම්බන්ධය පෙන්වන විස්ථාපන කාල ප්‍රස්ථාරයක් අඳින්නේ කොහොමද? එවැනි ප්‍රස්ථාරයකින් මේ චලිතය පිළිබඳ කරුණු පෙන්වන්නේ කොහොමද? ඒ වගේම පංගුවක් වෙලාවට සරල ගැටලු විසඳන්නේ කොහොමද කියන එකයි. ඒතර දැන් විස්ථාපන කාල ප්‍රස්ථාර, ප්‍රවේග කාල ප්‍රස්ථාර වගේම යම් චලිතය පිළිබඳ කරුණු අර්ථාන්විතව පෙන්වන්න පුළුවන් ප්‍රස්ථාර වර්ගයක් වෙනවා. දැන් අපි විස්ථාපන කාල ප්‍රස්ථාරයක අඳිනකොට සරල රේඛාවක චලනය වන අංශුවක ඒ රේඛාව තියෙන මත තියෙන අචල ලක්ෂයක් තෝරගෙන ඒක ඉඳලා විස්ථාපනමයින්න ඕනේ. ඊළඟට ඒ රේඛාව දිගේ එක පැත්තකට තියෙන දෛශික ධන කියලා ගන්න ඕනේ. ඒ අනුව තමයි සම්පූර්ණයෙන් ලකුණ චලිතය පිළිබඳ රාශීන්ගේ ඒ කියන්නේ දෛශිකවල විස්ථාපන ත්වරණ හා ප්‍රවේග කියන ඒවායේ ලකුණ තීරණය වෙන්නේ ඒ ගන්න දිශාව අනුව. සරල රේඛාව දිගේ එක පැත්තකට දෛශික ධන කියලා ගත්තාම අනිත් පැත්තට දෛශික ඍණ කියලා අරගෙන අපි ලකුණ ගැන හිතා ගන්නත් ඕනේ. ඒ වගේ අචල ලක්ෂයක සිට විස්ථාපනය මැනගෙන ඒ ගත වෙන කාලයත් එක්ක විස්ථාපනයේ විචලනයේ ප්‍රස්ථාර ගත කෙරුවොත් ඒ අංශුව පිළිබඳව අපිට විස්ථාපන කාල ප්‍රස්ථාරයක් ලැබෙනවා. දැන් වෙන විස්ථාපන කාල ප්‍රස්ථාරයක ඕනෑම x අක්ෂයේ ලක්ෂයකින් ඒක x ඛණ්ඩාංකයෙන් ලැබෙන්නේ ඒ වෙනකොට ආරම්භයේ සිට ගත වෙලා තියෙන කාලය. ඒ කාලයේ දිගටම ගත වෙනවා. ඒ කාලය තමයි මේ පැත්තේ පේන්නේ. ඒ අවස්ථාවලදී ඒ මොහොතේදී අංශුවට තියෙන විස්ථාපනය අර තෝරගත්ත අචල ලක්ෂයේ ඉඳලා ඇති කරන විස්ථාපනය ලකුණත් එක්කම මේ විස්ථාපනය අපි හරියටම y ඛණ්ඩාංකයේ හැටියට අරගෙන ඒ ලක්ෂය ආකරොත් අපිට මෙන්න මේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක් ලැබෙනවා. විස්ථාපන කාල ප්‍රස්ථාරය සරල රේඛාවක් වෙන්නත් පුළුවන්, වක්‍රයක් වෙන්නත් පුළුවන්. දැන් මෙතන එවැනි විස්ථාපන කාල ප්‍රස්ථාරයකින් මොන කරුණුද චලිතය පිළිබඳ පෙන්වන්නේ කියන එකයි පේන්නේ. දැන් මෙතන අපිට පේනවා මේ ප්‍රස්ථාරයේ අන්තක්ඛණ්ඩය ගත්තොත් ඒ කියන්නේ කාලය බිඳුව වෙනකොට මේ පැත්ත කාලයනේ කාලය බිඳුව වෙනකොට මේ පැත්තේ විස්ථාපනය කොහොමද කියලායි පෙන්වන්නේ. ඒත් අන්තක්ඛණ්ඩය නැත්නම් ප්‍රස්ථාරයෙන් y අක්ෂය කැපෙන තැන y ඛණ්ඩාංකයෙන් නිරූපණය වෙන්නේ මේ අංශුවට ආරම්භයේ තිබුණ විස්ථාපනය අර අචල ලක්ෂයේ ඉඳලා. ඒතර විස්ථාපන දැන් මේ උදාහරණය ගත්තොත් විස්ථාපන මයින්ඩ් තෝරගත්ත ලක්ෂයේ ඉඳලා කාලය බිඳුව වෙනකොට මේ අංශුවට s බිඳුව කියන s නෝට් කියන විස්ථාපනයක් තිබිලා තියෙනවා. එතන ඉඳලා දැන් මේ විශේෂ ප්‍රස්ථාරය නම් විස්ථාපනය එන්න වැඩි වෙගෙන යනවා. විස්ථාපනය ධන විස්ථාපනයේ වැඩිවීමක් තියෙන වක්‍රයක් ඇවිල්ලා තියෙනවා. එතකොට මෙතනින් කියන්නේ අන්තක්ඛණ්ඩයෙන් පෙන්වන්නේ ආරම්භක විස්ථාපනය බවයි. ඊළඟට ඕනෑම ලක්ෂයක x ඛණ්ඩාංකය අපි කලින් කිව්වා වගේ කාලයත් y ඛණ්ඩාංකයෙන් මේ මොහොතේ කාලය අනේක වෙන මොහොතේ විස්ථාපනයත් අපිට හම්බ වෙනවා. වක්‍රයේ ඕනෑම ලක්ෂයකට අඳින ලද ස්පර්ශකයේ බෑවුම මතකද? බෑවුම කියන එකට දැන් අපි දන්නවා ප්‍රවේග කාල ප්‍රස්ථාරයේදී බෑවුමෙන් අපිට ලැබුණේ ත්වරණය. විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුමටත් ඉතා හොඳ තේරුමක් තියෙනවා. විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුමෙන් අපිට එන්නේ අපි දන්නවා දැන් මේ වෙනකොට අපි හොඳටම තේරුම් අරන් තියෙනවා ප්‍රස්ථාරයක බෑවුමෙන් එන්නේ x එකකින් වැඩි වෙනකොට y කීයකින් වෙනස් වෙනවද? එහෙම නැත්නම් x අනුව y වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ඒක ඕනෑම ප්‍රස්ථාරයකට සත්‍යයි. දැන් මෙතන කාලය එකකින් වැඩි වෙනකොට විස්ථාපනය කීයකින් වෙනස් වෙනවද කියන එකයි මේකේ බෑවුමෙන් එන්නේ. බෑවුමේ අර්ථය. ඒතර කාලය එකකින් වැඩි වෙනකොට විස්ථාපනය කීයකින් වෙනස් වෙනවද කියන එක මොකද්ද? ඒකෙන් එන්නේ විස්ථාපනය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ඒත් අර්ථ දැක්වීම අනුවම විස්ථාපන වෙනස් වීමේ ශීඝ්‍රතාවය කියන්නේ ප්‍රවේගය. දැන් මේක පටලවා ගන්න නරකයි පැහැදිලිව මතක තියාගන්න ඕනේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ බෑවුමෙන් එන්නේ ඒකක කාලයකදී නැත්නම් කාලය එකකින් වැඩි වෙනකොට ප්‍රවේගය ඇති වෙන වෙනස. ඒ කියන්නේ ත්වරණය. විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුමෙන් එන්නේ කාලය එකකින් වැඩි වෙනකොට විස්ථාපනය ඇති වෙන වෙනස. ඒතර කාලය එකකින් වැඩි වෙනකොට විස්ථාපනය ඇති වෙන වෙනස කියන්නේ ප්‍රවේගයයි. ඒ අනුව විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුමෙන් අපිට ප්‍රවේගය හම්බ වෙනවා. අපිට ඒක ඕනනම් මේ වගේ ප්‍රස්ථාරයේ මත කැපිටල් A කියන ලක්ෂයක් තෝරගෙන මේ කැපිටල් A ලක්ෂයට ස්පර්ශකයක් ඇඳලා ඒ ස්පර්ශකයේ x අක්ෂයේ ධන දිශාවෙක් හදන කෝණයේ tan වටිනාකම. අපි දැන් මෙතන මෙන්න මේ කෝණය ගත්තොත් එහෙම ආල්ෆා කියලා ඉවරලා මේ කෝණය
මේ කෝණයේ ටැන්ජනය අපි ගත්තොත් බලන්න. දැන් මේ A ලක්ෂයේ කර්ණාංක අපි T හා S කියලා ගන්නවා. කාලය T මොනකොට විස්ථාපන S. කාලය අපි ඉතා පුංචි ප්‍රමාණයකින් වැඩි කරනවා ඩෙල්ටා T කියන. ඩෙල්ටා T කියන්නේ බොහොම පොඩි කාලයක්. ඒකට හේතුව අපි මේ B කියන ලක්ෂයත් මේ ස්පර්ශකයේ උඩටම එන්න තෝරගන්න ඕනේ. B කියන ලක්ෂයත් ස්පර්ශකයේ මතම එන තරමට B ලක්ෂය ඒට කිට්ටුයි. ඒ කියන්නේ මේ ඩෙල්ටා T අපි කලින් කිව්වා වගේ බොහොම පොඩි. ඩෙල්ටා T ආසන්නයි බිඳුව වෙන්න ඕනේ. එතකොට ඩෙල්ටා T ඉතා පුංචි වෙනකොට මේ කාලය අඩු වෙනකොට අපි හිතෙන් හිතන්න ඕනේ අපිට අඳින්න බෑ එච්චර පොඩි ප්‍රමාණයක්. අපි හිතනකොට මේක පුංචි වෙනකොට මේ B ලක්ෂය A වලට ලං වෙනවා. B ලක්ෂය A වලටම ලං වෙනකොට අපිට ගන්න පුළුවන් B තියෙන්නේ A වලදී අඳින ස්පර්ශකයේ මතමයි කියලා. දැන් මේ ස්පර්ශකයේ x අක්ෂයේ ධන දිශාව කියන්නේ මෙන්න මේ දිශාවත් එක්ක හදන කෝණය මේ පුංචි ABC ත්‍රිකෝණය මෙන්න මේ කෝණේ ටැන්ජන්ටෙන් ගන්න පුළුවන්. නේද? මෙතන කෝණේ ටැන්ජන්ටනේ අපි මේ වගේම කලිනුත් මෙහෙම කළා. එතකොට මෙන්න මේ කෝණේ ටැන්ජනය ගත්තොත් මේ tan alpha නැත්තම් එතන ඒ ස්පර්ශකයේ බෑවුම tan alpha ඉතා පැහැදිලිව වෙනවා මේ පුංචි ත්‍රිකෝණයේ. මෙතන කණ්ඩාංක x කණ්ඩාංකය t y කණ්ඩාංකය s. අපි x කණ්ඩාංකය delta t මේ පුංචි ප්‍රමාණයෙන් වැඩි කරලා තියෙනවා. එතන y කණ්ඩාංකය වැඩි වෙලා තියෙනවා delta s කියන පුංචි ප්‍රමාණයකින්. දැන් y කණ්ඩාංකය s ධන delta s. එතකොට මෙන්න මේ පුංචි ප්‍රමාණය delta s විස්ථාපනයේ වෙනස. මේ තියෙන x කණ්ඩාංකයේ වැඩිවීම කාලයේ වැඩිවීම ඩෙල්ටා t මේ පුංචි ප්‍රමාණය ඩෙල්ටා t. එතකොට මේ ප්‍රස්ථාරයේ බෑවුම මේ tan alpha මේ BAC කෝණයෙන් එනවා ඩෙල්ටා s බෙදීම ඩෙල්ටා t කියලා. මේ තියෙන්නේ ඩෙල්ටා s බෙදීම ඩෙල්ටා t. ඩෙල්ටා කියන්නේ බොහොම පුංචි කියන එක පෙන්වන්න අපි පාවිච්චි කරන සංකේතයක්. සිම්පල් ඩෙල්ටා අකුර ග්‍රීක හෝඩී අකුරක්. අපි සිම්පල් ඩෙල්ටා අකුර පාවිච්චි කරන්නේ මේ t යන්න වගේ මේ අකුර සිංහල හෝඩියේ t යන්න වගේ. මේක අපි පාවිච්චි කරන්නේ පොඩි දෙයක් පෙන්නන්න. බොහොම පොඩි කියන එකයි. එතකොට ඩෙල්ටා S බෙදීම ඩෙල්ටා T වලින් එන්නේ මොකද්ද? විස්ථාපනය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ඒ වලදී ඒ කියන තැනදී ඒ කියන මොහොතේදී මේ කාලය එකකින් වෙනස් වෙනකොට විස්ථාපනය කීයකින් වෙනස් වෙනවද? එනම් එතනදී විස්ථාපනය වෙනස් වීමේ ශීඝ්‍රතාවය නැත්නම් එතනදී ඒ වලදී නැත්නම් කාලය T වෙන මොහොතේදී අංශයේ ප්‍රවේගය කියන එකයි එන්නේ. ඒ අනුව විස්ථාපන කාල ප්‍රස්ථාරයේ වැදගත් දේවල් වෙන්නේ අන්තක්ඛණ්ඩේන ආරම්භක විස්ථාපන එනම් විස්ථාපන මන ලක්ෂයේ සිට ඇති විස්ථාපන ඛණ්ඩාංකය අපිට එනවා S නෝට් අන්තක්ඛණ්ඩෙන් ඕනම ලක්ෂයක x ඛණ්ඩාංකයෙන් කාලයත් y ඛණ්ඩාංකයෙන් මේ මොහොතේ විස්ථාපනයක් වෙනවා. ඒ වගේම බෑවුමෙන් ප්‍රස්ථාරයේ බෑවුමෙන් ඕනම තැනක බෑවුමෙන් එන්නේ මේ මොහොතේ ප්‍රවේගය. ඒතර ওই ලක්ෂණ තමයි විස්ථාපන කාල ප්‍රස්ථාරයක තියෙන්නේ. දැන් විස්ථාපන කාල ප්‍රස්ථාර අපි උදාහරණ කීපයක් අපි ගත්තොත් එහෙම. දැන් මේ වගේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක් ආවොත් මේ කාලයේ විස්ථාපනය මේ වගේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක් ආවොත් බලන්න මේකේ බෑවුම ධනනේ. අපි දන්නවා මේකේ ඕනම තැනකට x අක්ෂය ඕනම තැනකට ස්පර්ශකයක් ඇන්දොත් x අක්ෂයේ ධන දිශාව එක්ක හදන කෝණේ tan වටිනාකම සුළු කෝණයක් කෝණය ඒකේ ටැන්ජන්ටය ධන වෙනවා. ඒ නිසා මේකේ ඔයගලන්ට පේනවා ඇති බෑවුම ඕනම තැනක ධන. තව විදිහකින් එක හිතන්න පුළුවන්. x ඛණ්ඩාංකය වැඩි වෙනකොට y ඛණ්ඩාංකය වැඩි වෙනවා නම් බෑවුම ධන. අපි දැන් කීප විදිහකින් මේක කිව්වා. දැන් මේ තියෙන බෑවුම ධනවන ප්‍රස්ථාරයක්. එනම් විස්ථාපන කාලයක බෑවුම කියන ප්‍රවේගය v නම් මේ තියෙන ප්‍රවේගය ධනවන ධන ප්‍රවේගයක් තියෙන අංශක චලිතය පෙන්වන ප්‍රස්ථාරයක්. හැබැයි ඔයගලන්ට පේනවා ඇති දැන් අපි කලින් ඉගෙන ගත්ත විදිහට මේකේ බෑවුම අඩු වගේක ඉඳලා මේ හරිය බෑවුම බිඳුවයි වගේ. එන්න එන්න බෑවුම වැඩි වෙනවා. මේක කන්දක් කියලා හිතුවොත් නගින්න ගියොත් මේ හරිය ලේසි ඇවිදින්න මෙහාට යන්න අමාරුයි. බෑවුම එන්න එන්න වැඩි වෙනවා. එහෙනම් මොකද්ද මේකෙන් තේරෙන්නේ? බෑවුම කියන්නේ ප්‍රවේගය බෑවුම එන්න එන්න වැඩි වෙනවා කියන්නේ එන්න එන්න ප්‍රවේගය වැඩි වෙන චලිතයක් මේකෙන් පෙන්වන්නේ. ප්‍රවේගය එන්න එන්න වැඩි වෙනවා නම් ඒ ප්‍රවේගය ධන නම් ධන ප්‍රවේගයෙන් එන්න වැඩි වෙනවා නම් ත්වරණය ධන වෙන්න ඕනේ. ඒ අනුව මෙන්න මේ වගේ ප්‍රවේග විස්ථාපන කාල ප්‍රස්ථාරයකින් පෙන්වන්න හදන්නේ ධන විස්ථාපනයක් තියෙනවා මේකේ ධන ප්‍රවේගයක් තියෙනවා අංශුවට ධන තෝරණයකුත් තියෙනවා. මේක බලන්නකෝ. මේකෙත් ධන විස්ථාපනයක් තියෙන්නේ ධන විස්ථාපනයක් තියෙන්නේ මේකෙත් බෑවුම ධන. බලන්න. ඕනම තැනක ස්පර්ශකයක් ඇන්දොත් x අක්ෂයේ ධන දිශාව එක්ක සුළු කෝණයක් හදන්න. ඒකට ටැන්ජන්ට් ධන. එතකොට මේකේ බෑවුම ධන කියන්නේ ප්‍රවේගයේ ධන විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුම කියන්නේ ප්‍රවේගයේ ධන. හැබැයි මේ ධන බෑවුමට මොකද වෙන්නේ එන්න එන්න කාලයත් එක්ක. බලන්න කාලය ගත වෙනකොට
ධන බෑවුම ලොකු වගේක ඉඳලා එන්න අඩු වෙගෙන යනවා. මේ හරියට එනකොට බෑවුම හොඳටම අඩුයි බිඳුව හරියට ඇවිල්ලා. ඒ කියන්නේ මේක ධන ප්‍රවේගය ක්‍රමයෙන් අඩුවීම පෙන්වන ප්‍රස්ථාරයක් කාලයත් එක්ක. ධන ප්‍රවේගය අඩු වෙනවා කියන්නේ මොකද්ද? මන්දනයක්. ඒක මන්දනයක්. ඒ කියන්නේ ත්වරණය ඍණ. එතකොට මෙන්න මේ වගේ තමයි මේ ප්‍රස්ථාර එන්න පුළුවන් විස්ථාපන කාල ප්‍රස්ථාර. මේක ගත්තොත් මේකේ බෑවුම ඍණ. ඕනම තැනකට ස්පර්ශකයක් ඇන්දොත් x අක්ෂය ධන දිශාව එක්ක හදන්නේ මහා කෝණයක්. ඒ නිසා මේකේ බෑවුම ඍණ. බෑවුම ඍණ කියන්නේ ප්‍රවේග ඍණ. ඍණ ප්‍රවේග තමයි මේකෙන් පෙන්වන්නේ. දැන් බෑවුමට එන්න මොකද වෙන්නේ කාලයත් එක්ක? මුලින් ලොකු බෑවුමක් තියෙනවා. මේ හරිය බෑවුම විශාලයි. මේ කෙලින්ම තියෙන්නේ මේ තිරසට කෙලින්ම ලම්බක වගේ විශාල බෑවුමක්. එන්න ඍණ බෑවුමේ විශාලත්වය අඩු වෙනවා. එන්න ඍණ බෑවුමේ විශාලත්වය අඩු වෙනවා. එහෙනම් ඒ කියන්නේ ඍණ ප්‍රවේගයේ විශාලත්වය එන්න අඩු වෙනවා. ඍණ ප්‍රවේග එන්න අඩු වෙනවා කියන ඒ ලක්ෂණය බලන්නකො. ඒ ක්‍රමයට ගියොත් ඍණ ප්‍රවේග එන්න අඩු වෙනවා කියන්නේ ධන ප්‍රවේග එන්න වැඩි වෙනවා කියන එකමයි. ධන ප්‍රවේග වැඩි වීම ඍණ ප්‍රවේග අඩු වීමට සමානයි. එතකොට දැන් මේකේ ඍණ ප්‍රවේග එන්න අඩු වෙනවා කියන්නේ ධන ප්‍රවේග වැඩි වීමේ ලක්ෂණයමයි තියෙන නිසා ත්වරණය ධන වෙනවා. මේ තියෙන ත්වරණය ධනවන විස්ථාපන ධන ත්වරණය ධන හැබැයි ප්‍රවේගය ඍණ වන. ඒ කියන්නේ අපි ධන කියලා ගත්ත පැත්තට නෙමෙයි මේ වෙලාවේ අංශු එමින් තියෙන්නේ. මේ අංශු එමින් තියෙන අනිත් අතට. ඒකයි මේකේ තේරුම. ධන කියලා ගත්ත පැත්තට විරුද්ධ පැත්තට එමින් තියෙන අංශුවක්. ලකුණෙන් ඒකයි එන්නේ. හතරවෙනි ප්‍රස්ථාරය මේකේ කාලයත් එක්ක බලන්නකෝ. මේ පැත්තට යනකොට මුලින් මේ බෑවුම බොහොම පොඩි පුංචි බෑවුමක් තියෙන්නේ. අඩු බෑවුමකින් පටන් අරන් ඍණ බෑවුම එන්න වැඩි වෙනවා. ඍණ බෑවුම වැඩි වෙනවා. මේ දෙකේම බෑවුම් ඍණ එතකොට. ඒක තව විදිහකින් තේරුම් ගන්න පුළුවන් x වැඩි වෙනකොට y අඩු වෙනවා මේ දෙකේම. x වැඩි වෙනකොට y අඩු වෙනවා කියන්නේ බෑවුම ඍණ. එතකොට මෙතන ඍණ බෑවුම මේ බලන්න එන්න ඍණ බෑවුම වැඩි වෙනවා. බෑවුම ඍණ කියන්නේ ප්‍රවේග ඍණ. බෑවුමින් එන්නේ මොකද්ද? විස්ථාපන කාල ප්‍රස්ථාරයක බෑවුමින් එන්නේ ප්‍රවේගය. එතකොට දැන් මේකේ ප්‍රවේගය ඍණ. දැන් ඍණ ප්‍රවේග එන්න වැඩි වෙනවා. ඍණ ප්‍රවේග ඍණ බෑවුම එන්න වැඩි වෙනවා කියන්නේ ඍණ ප්‍රවේගය එන්න වැඩි වෙනවා කියන එකයි. දැන් ඍණ ප්‍රවේග එන්න වැඩි වෙනවා කියන්නේ ත්වරණය ඍණ කියන එකයි. ඍණ පැත්තටයි ඒ කියන්නේ මේ වැඩි වීම තියෙන්නේ. ඒ නිසා ත්වරණය ඍණ. මේකේ ප්‍රවේගයත් ඍණ ත්වරණයත් ඍණ. මෙන්න මේ හතර ආකාරයක ප්‍රස්ථාර තමයි සාමාන්‍ය විස්ථාපන කාල ප්‍රස්ථාරවල එන්න පුළුවන් වක්‍ර හැටියට ආවොත්. ඒ වගේම හැබැයි විස්ථාපන කාල ප්‍රස්ථාර සරල රේඛාව වෙන්නත් පුළුවන්. දැන් විස්ථාපන කාල ප්‍රස්ථාරයක බෑවුම ප්‍රවේගය නම් දැන් සරල රේඛාවක් ලැබෙන්න බෑවුම නියත වෙන්න ඕනේ. එතකොට විස්ථාපන කාල ප්‍රස්ථාරයක් සරල රේඛාවක් වෙන්නේ බෑවුම නියතයක් වුණොත් ඒ කියන්නේ ප්‍රවේගය නියතයක් වුණොත්. නියත ප්‍රවේග සඳහා ලැබෙන විස්ථාපන කාල ප්‍රස්ථාර සරල රේඛා වෙනවා. ප්‍රවේගය මොහොතින් මොහොත වෙනස් වෙනවා නම් බෑවුම මොහොතින් මොහොත වෙනස් වෙන්න ඕනේ කියන වක්‍රයක් වෙන්න ඕනේ. එතකොට පරිමිත ත්වරණයක් තියෙනවා නම් ප්‍රමාණයක් ඇති ත්වරණයක් ධන හෝ ඍණ විස්ථාපන කාල ප්‍රස්ථාරයේ වක්‍රයක් වෙනවා. ඒ විදිහටයි මේක වෙන්නේ. අපි බලමු මේ සරල රේඛීය විස්ථාපන කාල ප්‍රස්ථාර කොහොමද එන්නේ කියලා. දැන් මේකේ සරල රේඛාවක් නියත බෑවුමක් තියෙනවා. විස්ථාපන කාල ප්‍රස්ථාරයක් මෙහෙම આવොත් මොකද්ද මේකේ තේරුම? මේකේ අනුක්‍රමණය ධන x වැඩි වෙනකොට y වැඩි වෙනවා. ධන x අක්ෂය ධන දිශාව එක්ක සුළු කෝණයක් හදන්න. එතකොට අනුක්‍රමණය ධන කියන්නේ ප්‍රවේගයන විස්ථාපන කාල ප්‍රස්ථාරයක ප්‍රවේගය ධන. ප්‍රවේගය ධන වුණාට ධන ප්‍රවේගය වෙනස් වෙන්නේ නැහැ. ධන බෑවුම නියතයි. ධන බෑවුම වෙනස් වෙන්නේ නැහැ. ධන බෑවුම වෙනස් වෙන්නේ නැහැ කියන්නේ මේකට තියෙන්නේ නියත ප්‍රවේගයක්. ඒකාකාර ප්‍රවේගයක්. ඒ කියන්නේ ත්වරණය බිඳුවයි. එහෙනම් සරල රේඛාවක් ආවොත් විස්ථාපන කාල ප්‍රස්ථාරයක අනිවාර්යෙන් ත්වරණය බිඳුව වෙන්න ඕනේ. දැන් මේක බෑවුම ඍණ. පේනවනේ? බෑවුම ඍණ කියන්නේ මේකේ මේ ප්‍රවේග ඍණ විස්ථාපන ධන වෙනවා. හැබැයි ධන විස්ථාපන එන්න අඩු වෙනවා. බෑවුම ඍණ. ප්‍රවේග ඍණ. නමුත් ඒ ඍණ ප්‍රවේගය නියතව තියෙනවා. ඍණ ප්‍රවේගය නියතව තියෙනවා. බෑවුම නියතයි කියන්නේ ඒකනේ. එහෙනම් ත්වරණය බිඳුවයි. ඍණ ප්‍රවේගය වෙනස් වෙන්නෙත් නෑ. අතන ධන ප්‍රවේගය වෙනස් වෙන්නේ නෑ. ත්වරණය බිඳුවයි ප්‍රවේග වෙනසක් නෑ. මෙතන ඍණ ප්‍රවේගය වෙනස් වෙන්නේ නෑ. ඒ කියන්නේ ප්‍රවේග වෙනසක් නෑ. ත්වරණය බිඳුවයි. මේ තියෙන අනිත් විදිහ එන්න පුළුවන් සරල රේඛාවක. x අක්ෂයට සමාන්තර රේඛාවක් ආවොත් කාලය සමග විස්ථාපනය වෙනස් වෙන්නේ නැත කියන එකයි තේරුම. බලන්න මේ විස්ථාපනය දිගටම නියතව තියෙනවා. මේ විස්ථාපනය දිගටම නියතව තියෙනවා. එතකොට
කාලය සමග විස්ථාපනය වෙනස් නොවේ කියන එකයි මේකේ තේරුම. යම් විදිහකින් විස්ථාපන කාල ප්‍රස්ථාරයේ x අක්ෂයට සමාන්තර රේඛාවක් ආවොතින් ඒකෙන් නිරූපණය වෙන්නේ නියත විස්ථාපනයක් තියෙන අංශක විස්ථාපනයේ නියතයක් කියන්නේ පිහිටීම නියතයක්. පිහිටීම එතනමයි. පිහිටීම වෙනස් වෙන්නේ නැහැ කියන්නේ චලනය වෙන්නේ නැහැ. එනම් නිශ්චලතාවය. ඒතර විස්ථාපන කාල ප්‍රස්ථාරයක කාලය සමග මේ වගේ x අක්ෂයට සමාන්තර විස්ථාපනයේ නියතය කියන සරල රේඛාවක් හම්බුනොත් ඔබට බලපු ගමන් තේරෙන්න ඕනේ මේ අඳින්නේ නිශ්චලව තියෙන අංශුවක් සඳහා විස්ථාපන කාල ප්‍රස්ථාරය කියලා. එතකොට මේ කරුණු ටික හොඳට අධ්‍යයනය කරුවොත් අපි කලින් වක්‍ර ප්‍රස්ථාර 4ක් ඉගෙන ගත්තා. මෙතන සරල රේඛීය ප්‍රස්ථාර 3ක් ඉගෙන ගත්තා. මේ ස්වරූප වලදී මොකද්ද විස්ථාපනය, මොකද්ද ප්‍රවේගය, මොකද්ද ත්වරණය කියන එක අපිට හිතා ගන්න පුළුවන් වෙන්න ඕනේ. මේ ටික හරියට කල්පනාකාරීව ඉගෙනගෙන ඔබ මේ ටික හරියට එකතු කරගෙන මනසේ රඳව ගත්තොත් මේවා මං කලින් කියනා වගේ තමුන්ම ඇඳලා හිතලා බලන්න ඕනේ. එතකොට තමයි ප්‍රත්‍යක්ෂයෙන් අවබෝධ වෙන්නේ. එතකොට මේ තාම වැදගත් අපි මේක ප්‍රත්‍යක්ෂයෙන්ම මෙහෙම තමයි කියලා තේරුම් ගන්න එක. ඒක කරන්න අපි ඇඳලා කරලා තමුන් හිතලා බලලා හරියට තමුන්ගේම මනසට මේක ඇතුළු කරගන්නට ඕනේ. එහෙම වුණාම හරිම ලේසියි. දැන් අපි බලමු විස්ථාපන කාල ප්‍රස්ථාර පිළිබඳ අභ්‍යාස. දැන් මේකේ අර අපිට මුගක් වෙලාවට මම දැකලා තියෙන උසස් පෙළ දරුවන්ට වෙන ප්‍රශ්නේ තමයි ප්‍රවේග කාල ප්‍රස්ථාරයි විස්ථාපන කාල ප්‍රස්ථාරයි පැටලෙන එක. ඒ නිසා හරියටම ඔළුවේ වෙන් කරගන්න ඕනේ ඉලක්ක ඇඳලා මේවා තමයි ප්‍රවේග කාල ප්‍රස්ථාර, මේවා තමයි විස්ථාපන කාල ප්‍රස්ථාර. මේවා තමයි ප්‍රවේග කාල ප්‍රස්ථාර වල ලක්ෂණ, මේවා තමයි විස්ථාපන කාල ප්‍රස්ථාර වල ලක්ෂණ කියලා. ඒ විතරක් නෙමෙයි අපිට මුගක් වෙලාවට ලැබෙන අභ්‍යාසයක් තමයි යම් කිසි ගැටලුවක චලිතය විසඳුවට පස්සේ ඒකට ප්‍රවේග කාල ප්‍රස්ථාරය ඇඳලා ඊට අනුරූප විස්ථාපන කාල ප්‍රස්ථාරයත් අඳින්න කියනවා. කියන්නේ එකම චලිතයකට ප්‍රවේග කාල ප්‍රස්ථාරයත් ඇඳලා ඒකේ විස්ථාපන කාල ප්‍රස්ථාරයත් අඳින්න කියනවා. එහෙම නැත්නම් ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් දීලා ඒක බලාගෙන ඒකට අනුරූප විස්ථාපන කාල ප්‍රස්ථාරය අඳින්න කියලා කියනවා. ඒක අපි මතක තියාගන්න ඕනේ. විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුම කියන්නේ ප්‍රවේගය කියන්නේ. ඒක හරියට අපි හරියටම ප්‍රස්ථාරයට දාගත්තොත් අපි මේක අපිට ලේසියෙන්ම කරගන්න පුළුවන්. දැන් මේ පළවෙනි අභ්‍යාසය. මේ ගැටලුව අපි දැන් දෙවිදියකින් හැදුවා ඇත්තටම. මොකද මතකද දන්නේ නැහැ. අපි මේක හැදුවා චලිතය පිළිබඳ සමීකරණ වලින්. මේ ගානම අපි හැදුවා චලිතය පිළිබඳ ප්‍රස්ථාර වලින්. දැන් මේකේ කියනවා මේ ගානම හදන්න කියලා ඉවරලා විස්ථාපන කාල ප්‍රස්ථාර වලින්. මෙතන ඒකාකාර ප්‍රයෝගයක් තියෙන චලිතයක් නිසා ඇත්තටම මේක අපිට මේ විස්ථාපන කාල ප්‍රස්ථාරනොත් ලේසියෙන් හදන්න පුළුවන්. දැන් මේ ගාන සමහරට ඔබට මතකත් ඇති. දැන් මේ වගේ සරල රේඛාවක් දිගේ චලිතයක් අපිට දීලා තියෙන්නේ. මේ සරල රේඛාව මත A කියන තැනකින් පටන් ගන්න පුද්ගලයෙක් මේ සරල රේඛාව දිගේ පැයට කිලෝමීටර 4ක ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරනවා. ඒකාකාර ප්‍රවේගයක් තෝරණය බිඳුවයි. එතකොට මේ x කියන පුද්ගලයා ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරන අපි තුන් මේ පැත්ත ධන කියලා ඉවරලා මේ පැත්තට පැයට කිලෝමීටර 4ක ප්‍රවේගයෙන් තමයි යන්නේ. 4යි පැයට කිලෝමීටර. එතකොට එයා පිටත් වෙලා යම් කාලයකට පස්සේ x පිටත්ව ටික වේලාවකට පසු ඔහු හමුවීමට y නම් මිනිසෙක් බයිසිකලයක නැගිලා ඒ වලින්ම පිටත් වෙලා ඊට වැඩිය වේගෙන් එයාට වැඩිය වේගෙන් පැයට කිලෝමීටර 12ක වේගෙන් යනවා. ඒතර y මෙතනින්මයි පිටත් වෙන්නේ. පිටත් වෙලා එයා පැයට කිලෝමීටර 12ක වේගෙන් යනවා. ගිහිල්ලා අරයව හම්බ වෙනවා. හම්බ වෙන්නේ කිලෝමීටර 2කදී. මෙන්න මේ මුළු දුර අපිට දීලා තියෙනවා කිලෝමීටර 2යි. කිලෝමීටර 2කදී y හා x මෙන්න මෙතනම ඉන්න ඕන. y ගේ ප්‍රවේගය 12යි. දෙන්න මොහොතකට හම්බ වෙනවා. එතකොට කිලෝමීටර 2ක් දුරදී මේ හම්බ වෙනවා. හම්බ වෙන්න හේතුව y ප්‍රමාද වී පටන් ගැනීමයි. දෙන්න එකට පටන් ගත්තා නම් ආරම්භයේදී හමු වෙලා ඉඳලා පටන් ගන්නෙ නේ. එතකොට එකට පටන් ගත්තා නම් අනිවාර්යෙන් y හැම වෙලාවෙම ඉන්නේ x ඉස්සරහින්. දැන් y ප්‍රමාද වෙලා පටන් ගත්ත හින්දා යම් කාලයකට පස්සේ x හමු වෙලා x පහු කරගෙන යන්න පුළුවන්. කිලෝමීටර 2කදී මේක වෙනවයි කියලා අපි කියනවා. දැන් මේ කොහොමද අපි මේ දෙන්නාටම එකම සටහනක අපි මේ දෙන්නාටම විස්ථාපන කාල ප්‍රස්ථාරය ඇඳීම මගින් මේ ගැටලුව අපිට විසඳන්න පුළුවන්ද කියලා අපි බලමු. මේ දෙන්නාගේ චලිත සඳහා අපි එකම සටහනක විස්ථාපන කාල ප්‍රස්ථාරය ඇඳුතින් මේ වගේ සරල රේඛීය ප්‍රස්ථාර දෙකක් එන්නේ. දැන් ඒකාකාර ප්‍රවේග දෙන්නටම තියෙනවා.
දැන් ඒකාකාර ප්‍රවේග කියන්නේ විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුම ඒකාකාර වෙන්න ඕනේ නම් බෑවුම නියතයක් වෙන්න ඕනේ. ධන ප්‍රවේග කියලා අපි ගන්න මේ පැත්තට තියෙන දෛශික ධන කියලා අපි ගත්ත හින්දා මේ පැත්තට දෛශික ධන කියලා ගමු. එතකොට ප්‍රවේග ධන විස්ථාපන ධන. එතකොට දැන් බලමු මොකද්ද වෙන්නේ කියලා ඉවරලා. මේ තියෙන කාලය මේ පැත්ත දැන් අපි ගන්න විස්ථාපනය S විස්ථාපනය. එතකොට කාලය බිඳුව වෙනකොට අපි බිඳුවයි කියලා ගමුකෝ x පටන් ගන්න වෙලාව. ඒතර x පටන් ගන්නකොට මෙතනින් විස්ථාපන බිඳුවයි x ගේ විස්ථාපන බිඳුවයි ඒකාකාර හතරක ඒකාකාර ප්‍රවේගයෙන් x යනවා මේ වගේ. මේකේ බෑවුම මෙන්න මේ කෝණේ ටැන්ජන්ට් tan alpha 4 වෙන්න ඕන. ප්‍රවේගය තමයි බෑවුම කියන්නේ. ප්‍රවේගය නියත බැවින් බෑවුම නියතයි. බෑවුම නියත නම් එන්නේ සරල රේඛාවක්. මේකේ බෑවුම කියන්නේ මේ කෝණේ ටැන්ජන්ට්. ඒතර tan alpha 4යි. tan alpha සමානයි 4යි. එතකොට y එතන මේ තමයි x ගේ චලිතය පිළිබඳ විස්ථාපන කාල ප්‍රස්ථාරය. දැන් මේක ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් ඇඳරන් එන්නේ x අක්ෂයට සමාන්තර රේඛාවක් මෙයාට. එයි නියත ප්‍රවේගයක් තියෙන්නේ. දැන් විස්ථාපන කාල ප්‍රස්ථාරය මේ වගේ සරල රේඛාවක් වෙන ආනත x අක්ෂයට ආනත බෑවුමෙන් ප්‍රවේගය එන්නේ. දැන් y පටන් ගන්න මීට යම් කාලයකට පස්සේ මේ වගේ. y මීට කාලයකට පස්සේ පටන් අරන් එයා වැඩි ප්‍රවේගයකින් යනවා. 12යි. ප්‍රවේගය වැඩි කියන්නේ මේ බෑවුමත් වැඩි වෙන්න ඕන. බෑවුම වැඩි කියන්නේ මේ ආනතිය x අක්ෂයක හදන වැඩි වෙන්න ඕන. බෑවුම වැඩි බෑවුම දැන් 12යි. එතකොට ඒ කියන්නේ මේ රේඛාව x අක්ෂයේ ධන දිශාවක් හදන කෝණේ ටැන්ජන්ට් 12ක් වෙන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට y ගේ ප්‍රස්ථාරය මෙන්න මේ විදිහට තියෙනවා. මෙතනින් පටන් අරන් y මෙන්න මේ විදිහට තමයි යන්නේ. ඒතර එයාගේ බෑවුම වෙන්නේ tan බීටා. මේක අපි y කියමුකෝ. මෙන්න y ගේ ප්‍රස්ථාරය ඒක tan බීටා. tan බීටා 12යි. ප්‍රවේගය. විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුම කියන්නේ ප්‍රවේගය. යා වැඩි ප්‍රවේගයකින් යනවා. ගිහින් දෙන්න හම්බ වෙනවා. දැන් ඔයගලන්ට පේනවා ඇති මොකද්ද හමු වීම සඳහා අවශ්‍යතාවය. අපි පසුගිය පාඩම් වලත් කතා කරා දෙදෙනෙක් හමු වෙන්න එකම වෙලාවේ දෙන්න එක තැන ඉන්න ඕනේ. දෙන්න එක තැන ඉන්නවා කියන්නේ දෙන්නගේ පිහිටීම් එකම වෙන්න ඕනේ. එනම් විස්ථාපන සමාන වෙන්න ඕනේ. දැන් ප්‍රවේග කාල ප්‍රස්ථාර හමු වීම දෙදෙනා හමු වීම නිරූපණය කරන්නම අවශ්‍ය නැහැ. මතක ඇති. ප්‍රවේග කාල ප්‍රස්ථාර කැපුණොත් දෙන්නෙක්ගේ මේ වගේ අඳිනකොට ඒකෙන් පේන්නේ මේ දෙන්නගේ ඒ වෙලාවේ ප්‍රවේග සමානයි කියන එකයි. නමුත් විස්ථාපන කාල ප්‍රස්ථාර අපි එකම සටහන ගෑන්දොත් දෙන්නෙකුට විස්ථාපන කාල ප්‍රස්ථාර හමු වීම ඡේදනය වෙන තැන දෙදෙනා හමු වීම නිරූපණය කරනවා. දැන් මේන්න මෙතනදී බලන්න මේ ලක්ෂය මේ ප්‍රස්ථාර දෙක කැපෙන තැනනේ. මෙතනදී මේ වෙලාවේ කාලක්ෂය මේ වෙලාවේ x ගේ විස්ථාපනය y ගේ විස්ථාපනයට සමානයි. ඒ කියන්නේ මෙතන දෙන්න හම්බ වෙලා තියෙනවා. එක මෙතනින් ළමයිනකොට එකම විස්ථාපනයේ තියෙන විස්ථාපනය අපිට ගානේ දෙනවා. මේක කිලෝමීටර 2යි. මේ මෙන්න මේ විස්ථාපනය අපි අඳින්නේ කිලෝමීටර වලින් කිව්වොත් මෙන්න මේ y කණ්ඩාංකය 2ක් වෙන්න ඕනේ. කිලෝමීටර 2කදී දෙන්න හම්බ වෙනවා. අන්න හමු වීම පේන විදිය. දැන් මේ හමු වීම දක්වා අපි ගත්තොත් එහෙම x චලනය වෙලා තියෙන කාලය t1 කියලා මෙතනට x චලනය වෙලා තියෙන කාලය අපි ගත්තොත් t1 කියලා මේ y චලනය වෙලා තියෙන කාලය මෙන්න මේ දුර අපි ගමු t2 කියලා. දැන් t1 t2 හොයාගත්තොත් t1 න් t2 අඩු කරුවොත් t1 ඍණ t2 මෙන්න මේක තමයි y ගේ ප්‍රමාදය. y කොච්චර පරක් වෙලාද පටන් ගන්න ඕනේ t1 ඍණ t2 කියන මෙන්න මේ ප්‍රමාදයෙන් පස්සේ තමයි පටන් ගන්න ඕනේ. එතකොට මේක හරි ලේසියෙන්ම හොයන්න පුළුවන්. මොකද මේ බෑවුම ගත්තොත් tan alpha ගන්න පුළුවන් මේ ලොකු ඍජු කෝණී ත්‍රිකෝණයෙන් මෙතන තියෙන tan alpha කියන්නේ 2 බෙදීම t1 විරුද්ධ පාදයේ බෙදීම බද්ධ පාදයේ ඒක තමයි බෑවුම වෙන්නේ. බෑවුම කියන්නේ මෙන්න මේ ප්‍රවේගයයි. එතකොට tan alpha 4 කියලා අපි දන්නවා ප්‍රවේගය. ඒක 2 බෙදීම t1 වෙන්න ඕනේ. 2 බෙදීම t1 වෙන්න ඕනේ. එතකොට tan alpha කියන්නේ 2 බෙදීම t1. tan beta කියන්නේ 2 බෙදීම t2. tan beta මේ විරුද්ධ මේ පුංචි මේ ත්‍රිකෝණය ගන්න. මේ කෝණයේ අංශක 90යි මෙතන ඍජු කෝණී ත්‍රිකෝණ. tan beta කියන්නේ 2 බෙදීම t2. එහෙනම් 12 කියන්නේ 2 බෙදීම t2 වෙනවා. දැන් එතන මේ දෙකෙන් අපිට t1 t2 හොයන්න පුළුවන් බොහොම ලේසියෙන්. මේ
T1 කියන්නේ කීයද? ඊටම සරලයි. T1 මෙතනට ගේන්න. T1 කියන්නේ 2 බෙදීම 4. 2 බෙදීම 4 කියන්නේ භාගයයි. මේක පැය වලින් එන්නේ. අපි මේක පැයට කිලෝමීටර මේක කිලෝමීටර දැම්මම කාලේ එන්නේ පැය වලින් නේ. ඒ අනුව T1 කියන්නේ පැය භාගයයි කියලා එනවා. 2 බෙදීම 4. පැය භාගයයි. සිම්පල් H පැය. ඒ වගේම T2 හොයන්න පුළුවන්. මෙතනින් T2 කියන්නේ 2 බෙදීම 12. T2 මෙතනට ගෙනල්ලා මේ පැත්තට 12 ගෙනියන්න. 2 බෙදීම 12 පැය 6න් එකයි. පැය 6න් එකයි. 2 බෙදීම 12 කියන්නේ 1 බෙදීම 6යි. පැය 6න් එකයි. එතකොට මෙන්න මේ කාලය පැය භාගයයි. ඒ කියන්නේ x ගමන ආරම්භලා පැය භාගයකට පස්සේ තමයි y ආව හම්බ වෙන්නේ. හැබැයි ඒ වෙනකොට y ගමන් කරලා තියෙන්නේ පැය 6න් එකයි. අපි මේක විනාඩි වලට ගෙනාවොත් මේක පැය භාගය කියන්නේ විනාඩි 30යි. පැය භාගය කියන්නේ විනාඩි නම් 30යි. පැය භාගය කියන්නේ විනාඩි 30යි නේ. පැය 6න් එකයි කියන්නේ T2 විනාඩි වලින් ගමු. පැයක විනාඩි 60ක් තියෙනවා. පැයකින් 6න් එකක් කියන්නේ විනාඩි 10යි. මේක විනාඩි 10යි. මේක විනාඩි 10යි. එතකොට T1 විනාඩි 30යි. T2 විනාඩි 10යි. මේක විනාඩි 30යි මේක විනාඩි 10යි. එහෙනම් y ගේ ප්‍රමාදය කොච්චර කාලයකට පස්සේද y පිටත් වෙලා තියෙන්නේ? උත්තරේ y ගේ ප්‍රමාදය විනාඩි මේ දෙකේ වෙනස 30 - 10 විනාඩි 20කට පස්සේ තමයි y පිටත් වෙලා තියෙන්නේ. ඒ උත්තරේ බොහොම ලේසියෙන් එනවා. දැන් මේ තියෙන අපිට මේ විස්ථාපන කාල ප්‍රස්ථාරවල ලක්ෂණ තේරුම් අරගෙන අවබෝධ කර ගැනීම සඳහා ඕගොල්ලෝ ඉතා හොඳින් කල්පනා කරලා අඳින්න ඕන ප්‍රස්ථාර. මේවා බලලා තමුණුත් මේ ප්‍රස්ථාර ඇඳලා පුරුදු වුණොත් තමයි හොඳ. මේකේ අපිට වචනෙන් චලිත කීපයක් දෙනවා. 5ක් තියෙනවා මෙතන ABCD කියලා. ඒ වචනෙන් දෙන චලිත සඳහා විස්ථාපන කාල ප්‍රස්ථාර දල වශයෙන් හරියටම නෙමෙයි. ඒ එන මොන ස්වරූපෙන් දෙන්නේ කියන එක අපිට පෙන්වන්න කියලායි මේ කියන්නේ. පහත් සඳහන් චලිතයන්ට විස්ථාපන කාල ප්‍රස්ථාර නිර්මාණය කරන්න. විස්ථාපනය O සිට මනුන් ලැබේ. O කියන්නේ යම් ලක්ෂයක්. අපිට රේඛාවක් තෝරගෙන ඒක කරන්න ඕනේ. ඒතර මේ තියෙන මේ ගණන් පහ මේ පහේ උත්තර මෙතන තියෙනවා. මේ උත්තර දෙනවා. ඔබ බලන්න ඕනේ දැන් පුළුවන් නම් මේ ගැටලු පහ තේරුම් අරගෙන මේ උත්තර ටික ගන්න පුළුවන්ද කියලා අපි බලමු එකෙන් එක හදන්න. අවධානයෙන් යුක්තව ඔයගොල්ලෝ මේක මම කරන දේ බලන්න. මේ තියෙන එකක්. අපිට වචනෙන් මෙන්න මේක දීලා තියෙනවා. මේ තියෙන ඇත්තටම එන්න ඕන උත්තරේ. අංශුවක් O වලින් නිශ්චලතාවයෙන් ගමන් ආරම්භා. අපි මේ රේඛාවේ කියලා හිතමු අංශුව චලනය වෙන්නේ. O වලින් නිශ්චලතාවයෙන් ගමන් ආරම්භලා මේ විදිහට වැඩි වන ප්‍රවේගයෙන් t1 කාලයක් යනවා. අපි මේ පැත්තට දෛශික ධන කියමුකෝ. මේ පැත්තට දෛශික ධන. එතකොට වැඩි වන ප්‍රවේගයෙන් පටන් ගන්න නිශ්චලතාවයක්. ආරම්භක ප්‍රවේගයත් බිඳුවයි. පටන් අරන් වැඩි වන ධන ප්‍රවේගයෙන් යනවා. අපි තුන් ටිකකට පස්සේ ප්‍රවේගය 1 වෙනවා. තව ටිකකින් ප්‍රවේගය 2 වෙනවා. මෙතනට යනකොට ප්‍රවේගය 5 වෙනවා කියලා හිතලා. ඒ වගේ වැඩි වෙන ප්‍රවේගයෙන් යනවා. ධන ප්‍රවේගයෙන් එතකොට. වැඩි වෙන ප්‍රවේගයෙන් t1 මෙතනදී කාලය බිඳුවයි. මෙතනදී කාලය බිඳුවයි. මෙතන t1 දක්වා කාලයක් වැඩි වෙන ප්‍රවේගයෙන් යනවා. එතන ඉඳලා එම ලබාගත් ප්‍රවේගයෙන් එතන ඉඳලා එකම ප්‍රවේගයෙන් කියන්නේ එම ලබාගත් ප්‍රවේගයෙන් t2 කාලය දක්වා චලනය වෙනවා. එතන මෙතන t2. එතන මේ ප්‍රවේගය 5 නම් මෙතනදී මෙතනලා දිගටම යන්නේ 5ක ප්‍රවේගය. ඒකාකාර ප්‍රවේගය. අන්න එතකොට මොකද්ද මේ අපිට අඳින්න කියන්නේ? කොටිම කියනවා අපේ බලනවා අපිට පුළුවන් ද වැඩි වෙන ප්‍රවේගය හා ඒකාකාර ප්‍රවේගය සඳහා විස්ථාපන කාල ප්‍රස්ථාරයක දල ස්වරූපය ඇඳලා දෙන්න කියලා. දැන් මේක මම මෙතන මේ වගේ ඇඳුතින් අතන උත්තරේ තියෙනවා. මේ වගේ ප්‍රස්ථාරයක් අඳින්න අපිට පුළුවන් වෙන්න ඕනේ මේ චලිතය ගැන දිහා බලලා. කාලය විස්ථාපනය ආරම්භක ප්‍රවේගය බිඳුවයි. ඒතකොට මොකද්ද වැදගත්ම දේ විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුම කියන්නේ ප්‍රවේගය කියන එකයි. ඒතර ආරම්භක ප්‍රවේගය බිඳුවයි. බිඳුව නම් මුලින් මේ ප්‍රස්ථාරය බිඳුවක බෑවුමෙන් පටන් ගන්නවා. අන්න ඒක වැදගත්. බෑවුම බිඳුවයි කියන්නේ x අක්ෂය ස්පර්ශ කරගෙන වගේ පටන් ගන්න ඕනේ මෙහෙම. ඒතර බෑවුම බිඳුවෙන් පටන් අරගෙන එන්න වැඩි වෙන බෑවුමක්. වැඩි වෙන ප්‍රවේගයෙන් යන්නේ.
බෑවුම එන්න එන්න වැඩි වෙනවා. බෑවුම ධන අපි ධන ප්‍රවේග කියලා ගන්න. මෙතනින් පටන් අරන් ආරම්භක විස්ථාපනයක් බිඳුවයි. පටන් අරන් වැඩි වෙන ධන ප්‍රවේගයෙන් මේක යනවා. ඒතකොට එහෙම යන්නේ t1 දක්වා. කාලය t1 දක්වා ඒ විදිහට යනවා. එහෙනම් මෙතන බෑවුම 5යි කියන්නේ. අපි හිතපු විදිය නම් 5යි. එතන ඉඳලා මේක 5ක ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. එහෙනම් එතනලා බෑවුම නියත වෙන්න ඕනේ. හැබැයි ඉස්සරහටම යනවා. විස්ථාපන දිගටම වැඩි වෙන්න ඕනේ. එතකොට දැන් මෙන්න මෙතන ලබාගත් ප්‍රවේගයෙන් දිගටම යනවා කියන්නේ එතන ඉඳලා මේ රේඛාව මේකට ස්පර්ශකව එන්න ඕනේ. අන්න ඒකයි වැදගත් වෙන්නේ. මේ වක්‍රයේ කොනට ස්පර්ශකව ඒ පහ මෙතන දැන් මෙහෙම ඇන්දොත් මේක හොඳ නෑ. වැරදිම නෑ. ඒ උනාට එච්චර හොඳට අවබෝධ වෙලා නෑ කියලා පේන්නේ. දැන් පංගුවක් අය මේකේ දන්නවා මේක ඇල්ල වක්‍රයක් වෙනවා. එතනලා සරල රේඛාවක් එනවා කියලා. දැන් මෙහෙම අඳින්න පුළුවන් ඒ උනාට මේක හොඳ නෑ. මොකද ලබාගත් ප්‍රවේගය මෙන්න මෙතන මේ බෑවුම. හැබැයි යන ප්‍රවේගය ඊට වැඩිය අඩු වෙලා වගේ පේන්නේ දැන් නේ. බෑවුම අඩු වෙලා වගේනේ. ඒතකොට තේරෙනවා හොඳටම තේරුම් ගන්න නෙමෙයි මේක ඇඳලා තියෙන්නේ. හරියටම තේරුම් අරගෙන ඇන්දොත් මේ වක්‍රය මෙහෙම ගිහිල්ලා ප්‍රවේගය වැඩි වෙලා ලබාගත් ප්‍රවේගයෙන් කියන්නේ ලබාගත් බෑවුම එතන ඉඳලා තියෙනවා. මෙතන නිකන් මෙහෙම නැම්මක් තියෙන්න බෑ මේ වගේ. දැන් මෙහෙම ගිහිල්ලා මෙහෙම යන්න බෑ. දැන් එහෙම වෙනකොට ඒ කියන්නේ ප්‍රවේගය අඩු වුණා වගේ, බෑවුම අඩු වුණා වගේ. එහෙම නැතුව අපිට පුළුවන් වෙන්න ඕනේ මේක අඳින්න. එතකොට මෙතන T1 මෙතනට එනකොට T2 අන්න ඒ විදිහට මේ ප්‍රස්ථාරය අපි ලේසියෙන් අපිට අඳින්න පුළුවන් වෙනවා. මේ දෙවෙනි එක. අංශුවක් අධික ධන ප්‍රවේගයෙන් O වලින් ගමන් අරවනවා. දැන් මෙතන O මේ පැත්ත ධන කියලා ගමු. ලොකු ධන ප්‍රවේගයකින් පටන් ගන්නවා. අපි හිතමු ධන 5කින් කියලා. පටන් අරගෙන මන්දනය වෙනවා. ඒ කියන්නේ එන්න එන්න ප්‍රවේගය අඩු වෙනවා. මෙතනට යනකොට 4යි ප්‍රවේගය. මෙතනට යනකොට 3යි. ඔහොම ප්‍රවේගය අඩු වෙවි ගිහිල්ලා නිශ්චල වෙනවා. මන්දනයක් තියෙන්නේ. ඔහොම ගිහිල්ලා මෙතනදී නවතිනවා කියමු. නැවතලා ඉවර වෙන්නේ නැහැ. නැවතිලා මොහොතකට නැවතිලා මන්දනේ වෙ නතර වී හැරිලා ආපහු ආයෙ හැරිලා අනිත් අතට එනවා. O වලටම එනවා. ඒතර මේ අතර ගිය අංශු ආයෙ හැරිලා ඒ පාරෙම මම පාරවල් දෙකක් වගේ අඳින්නේ ආයෙ එන බව පෙන්වන්න. මොකද එකම පාරේ ආයෙමත් O වලටම එනවා. හැරිලා. ඒ එන්නේ ඒකාකාර ප්‍රවේගයෙන්. අපි තුමේ ආපහු හැරිලා එන ප්‍රවේගය 3ක් කියලා වෙලා. 3ක ප්‍රවේගය. ඒතර මේක ඇත්තටම ඍණ වෙන්න ඕනේ. මේ අතර 3යි කියන්නේ ඍණ 3ක ප්‍රවේගයක්. මේ අතර ආදයිශක අපි ධන කියලා ගත්තොත් මෙන්න ඍණ ප්‍රවේගයක් ආපසු හැරී පැමිණීම. දැන් මේකේ පළවෙනි කොටසේ ප්‍රස්ථාරය කොහොමද එන්නේ? අර තියෙන ප්‍රස්ථාරය එන්න ඕන විදිය අපි ඒක අඳින්න බලමු. විස්ථාපන කාල ප්‍රස්ථාරය කොහොමද එන්නේ? ආරම්භයේ අධික ධන ප්‍රවේගයකින් පටන් ගන්න ලොකු ධන බෑවුමක් තියෙන්න ඕනේ මේ වගේ. ආරම්භක බෑවුම 5යි යන්නේ වගේ. ලොකු ධන බෑවුමකින් පටන් අරන් ධන බෑවුම අඩු වෙනවා. මෙන්න මන්දනයක්. අඩු වෙලා ධන බෑවුම අඩු වෙලා බිඳුව වෙනවා. බෑවුම බිඳුව වෙනවා කියන්නේ මේක x අක්ෂයට සමාන්තර වෙනවා. මෙතන බෑවුම 5යි. මෙන්න මෙතන තියෙනවා 5ක බෑවුමක්. ලොකු බෑවුමක්. මෙතන බෑවුම බිඳුවයි. පේනවනේ. අන්න ඒවා පේන්න ඕනේ. අධික ධන ප්‍රවේගයෙන් ගමන් ආරම්භලා ක්‍රමයෙන් ධන ප්‍රවේගය අඩු වෙනවා. ඒ කියන්නේ බෑවුම එන්න අඩු වෙන ප්‍රස්ථාරයක් නේ තියෙන්නේ. ප්‍රවේගයෙන් එන්න අඩු වෙනවා. ප්‍රවේගය බිඳුව වෙනවා. ඊට පස්සේ ආපහු හැරෙනවා. ආයෙ හැරෙනවා කියන්නේ ප්‍රවේග ඍණ වෙනවා බෑවුම ඍණ වෙන්න ඕනේ. ඒකාකාර ප්‍රවේගයක්. එහෙනම් ඒකාකාර ඍණ ප්‍රවේගය ඍණ 3යි. ඒකාකාර ඍණ බෑවුමකින් ආපහු වෙන්න ඕනේ. මේ කෝණේ ටැන්ජන්ට් ඍණ 3යි. tan alpha ඍණ 3 වෙන්න ඕනේ. අපි මේ ගත්ත උදාහරණේ හැටියට. අන්න ඒ වගේ උදාහරණයක් මේ කියන්නේ. දැන් ඒකාකාර ඍණ ප්‍රවේගයක් හින්දා බෑවුම ඍණ ඒකාකාරව තියෙන්න ඕනේ. දැන් බලමු මේක අංශුව T1 කාලයක් ඕහි නතර වෙලා තියෙනවා. මේ බලන්න. නතර වෙලා තියෙනවා කියන්නේ නිශ්චලතාවය විස්ථාපනයේ බිඳුවයි. දිගටම. O වලමයි තියෙන්නේ. එතකොට මේ අංශුව අපි චලිතය ගැන කතා කරන්න පටන් ගත්ත වෙලාවේ ඉඳලා යම් කාලයක් මෙතනම නතර වෙලා තියෙනවා. ඒ නතර වෙලා ඉන්න එක තමයි මේ පේන්නේ. T1 කාලයක් නතර වෙලා තියෙනවා. එතකොට දැන් අපි මේ ප්‍රස්ථාරය ආපුවම ඇන්දොත් කාලයත් එක්ක විස්ථාපනය මේ ආරම්භක තැනම නැවතිලා තියෙනවා කියන්නේ විස්ථාපනයේ බිඳුවේ ටික වෙලාවක් තියෙනවා T1 කියන කාලයක්. හරිද?
නතරව තිබී ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් අරඹලා T2 කාලයක් යනවා. අපි තුන් මේ පැත්තට දෛශික ධන කියලා. මේ පැත්තට ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. අපි තුන් 4ක් කියලා. ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. T2 කාලයක්. එතකොට එట్లా ඒකාකාර ප්‍රවේගයෙන් T2 කාලයක් දක්වා යනවා. ඒකාකාර ධන ප්‍රවේගය ඒකාකාර ධන බෑවුම. මේ තියෙන්නේ. එතෙන්ලා මොකද වෙන්නේ? ඉන්පසු ක්‍රමයෙන් වේගය අඩු කරන අංශුව T3 කාලයකදී නවතිනවා. මෙතන ඉඳලා බෑවුම එන්න අඩු වෙනවා. වේගය අඩු කරනවා කියන්නේ බෑවුම අඩු වෙනවා කියන එකයි. මේකේ විස්ථාපන කාල ප්‍රස්ථාරයේ බෑවුම කියන්නේ ප්‍රවේගය. ඒතර මේ ප්‍රවේගය එන්න අඩු වෙනවා කියන්නේ මේ බෑවුම එන්න අඩු වෙන්න ඕන. බෑවුම එන්න අඩු වෙලා බෑවුම බිඳුව වෙන්න ඕන නිශ්චලතාවය. මෙතන තමයි T3 එන්නේ. අන්න අර ස්වරූපේ එන්නේ. D අංශුවක් අධික ප්‍රවේගයෙන් ගමන් අරඹලා මන්දනය වෙනවා. ඒ කියන්නේ ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරන් ලොකු ධන බෑවුමකින් පටන් අරන් ධන බෑවුම එන්න අඩු වෙලා නතර වෙනවා. ඒ කියන්නේ බෑවුම බිඳුව වෙනවා. ඒ නතර වෙච්ච තැන ටික වෙලාවක් තියෙනවා. මේ තියෙන්නේ නතර වෙලා විස්ථාපනයේ නියතයි ප්‍රවේගය බිඳුවයි බෑවුම බිඳුවයි අර නතර වෙච්ච තැන ඒ විස්ථාපනයම තියෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? අර ඒකාකාර ප්‍රවේගයෙන් ආපු පැත්තටම ඒකාකාර ප්‍රවේගයකින් යනවා. එතකොට අපි ගමන් කරන රේඛාව ඇන්දොතින් මෙතනින් විස්ථාපන මයින් ඕ ඉඳලා මෙතනින් අධික ධන ප්‍රවේගයකින් පටන් ගන්නවා. 5යි කියමුකෝ. අධික ධන ප්‍රවේගයකින් පටන් ගන්නවා. අරගෙන මන්දනය වෙනවා. ඒ කියන්නේ එන්න ප්‍රවේගය අඩු වෙනවා. 3යි 2යි 1යි මෙතන බිඳුව වෙනවා ප්‍රවේගය. කියමුකෝ. ප්‍රවේගය බිඳුව වෙලා මන්දනෙන් ගිහින් නැවතිලා තියෙනවා. මෙතන යම් වෙලාවක් නැවතිලා තියෙනවා නිශ්චලතාවය. ඒක පෙන්වන්න ඕන ප්‍රස්ථාරය. එතන නැවතිලා තිබිලා ආයෙ හැරිලා ආයෙ හැරෙන්නේ නැහැ. ආපහු ඒකාකාර ප්‍රවේගයෙන් ඒ පැත්තටම යනවා. එතන මෙතන ටික වෙලාවක් නැවතිලා තිබිලා ආයෙත් ඒ අතරම යනවා ඒකාකාර ප්‍රවේගයකින්. අපි තුනක් කියලා. 3ක ඒකාකාර ප්‍රවේගයෙන් ඒ අතරම යනවා. මෙතන තමයි ටික වෙලාවක් නැවතිලා තියෙන්නේ. දැන් අපි මේක විස්ථාපන කාල ප්‍රස්ථාරයකින් දල වශයෙන් පෙන්වන්න ගියොත් කොහොමද? ලොකු ධන ප්‍රවේගයකින් පටන් ගන්නවා. ලොකු ධන බෑවුමකින් පටන් අරන් ධන බෑවුම එන්න අඩු වෙලා බිඳුව වෙනවා. මෙතන ධන බෑවුම මේ ලොකු ධන බෑවුම 5යි. මේ බෑවුම 5යි බෑවුම එන්න අඩු වෙලා නවතිනවා. බෑවුම බිඳුව වෙනවා. මෙතනදී බෑවුම බිඳුවයි. බිඳුව වෙලා එහෙම බිඳුව වුණා කියන්නේ ප්‍රවේගය බිඳුව වුණා නැවතුණා. නැවතිලා තිබුණා. නැවතිලා ටික වෙලාවක් තියෙනවා කියන්නේ විස්ථාපනය නියතව තියෙන. ඒතර මෙන්න මේ විස්ථාපනය යම් කාලයක් නියතව තියෙන්න ඕනේ. අන්න නැවතිලා. නිශ්චලතාවයේ බෑවුම බිඳුවයි ප්‍රවේගය බිඳුවයි. එතන ඉඳලා ඒකාකාර ප්‍රවේගයෙන් ආපු අතටම යනවා. ඒ කියන්නේ ප්‍රවේගය ධන කියලා ගත්ත පැත්තටම යනවා. ඒකාකාර ප්‍රවේගයෙන් නම් ඒකාකාර ධන බෑවුමක්. අන්න මෙන්න මේ විදිහටයි එන්නේ විස්ථාපන කාල ප්‍රස්ථාරය. ඒගොල්ලන්ට පේනවා ඇති මේක හරියට අවබෝධ කරගත්තොත් මේ වැඩි හරිය ලේසි සෙල්ලමක් වගේ නේ. කල්පනාවෙන් ඒක කරන්න තියෙන්නේ. අංශුවක් ඈත ලක්ෂයක සිට වැඩිවන ඍණ ප්‍රවේගයෙන් ඕවෙත වෙනවා. දැන් මෙතන ටිකක් වෙනස් කතන්දරයක් කියනවා. මේ තියෙන අපේ රේඛාව නම් විස්ථාපනම ඉන්න ඕවල ඉඳලා නම් ආරම්භයේ ලොකු ධන විස්ථාපනයක් තියෙන අංශුව කාලය බිඳුව වෙනකොට මෙන්න මෙහෙ තියෙන්නේ. අපි මේ පැත්තට දෛශික ධන කියලා ගත්තාම ආරම්භයේ ලොකු විස්ථාපනයක් තියෙනවා. එහෙම එතනින් පටන් ගන්න අංශුව පටන් අරගෙන වැඩිවන ඍණ ප්‍රවේගයෙන් මේ අතට එනවා. වැඩිවන ඍණ ප්‍රවේගයෙන් මේ අතට එනවා. එතකොට මෙතනින් පටන් අරගත්තා කියමුකෝ. බිඳුවෙන් වෙන්න පුළුවන්. මෙතනින් පටන් ගත්තා කියන හින්දා අපි හිතමු බිඳුවෙන් පටන් ගත්තේ ප්‍රශ්නයක් නැහැ. දැන් මේ ප්‍රවේග ඍණ වෙනවා. මේ ප්‍රවේගය අපි හිතමු වැඩිවන ඍණ ප්‍රවේගයෙන් එන්න ඍණ ප්‍රවේගය වැඩි වෙනවා. මෙතන 2යි මෙතනදී 3යි මෙතනට එන අන්න එහෙම 5යි ඒ වගේ. මෙතනට එනකොට 5යි. ලොකු ඍණ ප්‍රවේගයක්. දැන් මේ ප්‍රවේග ඔක්කොම ඍණ අපි මේ පැත්ත ධන කියලා ගත්තාම මේ ප්‍රවේග ඔක්කොම ඍණ. ප්‍රවේග ඍණ නම් බෑවුම් ඍණ වෙන්න ඕනේ. දැන් මේකේ ආරම්භක විස්ථාපනයක් තියෙනවා. මෙන්න මෙතනට විස්ථාපනය අපි හිතමුකෝ S0 කියලා. මේ තියෙන්නේ විස්ථාපනය තමයි. පටන් ගන්නකොට ධන විස්ථාපනයක් තියෙනවා S0 කියන. මේ තියෙන්නේ. එතකොට ලොකු ධන විස්ථාපනයකින් පටන් ගන්න ඕනේ ප්‍රස්ථාරය. කාලයේ විස්ථාපනය ලොකු ධන විස්ථාපනයකින් පටන් ගන්නවා. ආරම්භයේදී ධන විස්ථාපනයක් තියෙනවා.
එතනින් අපි විස්ථාපන මයින තැනට එනවා. එන්න එතකොට මෙයාගේ විස්ථාපනය පිහිටීම විස්ථාපනය අඩු වෙන්නයි ඕනේ. විස්ථාපනය අඩු වෙනවා එන්න ප්‍රවේග ඍණ බෑවුම් ඍණ. එන්නේ වැඩිවන ඍණ ප්‍රවේගයකින්. ඒතර පොඩි ඍණ ප්‍රවේගයකින් පටන් අරගෙන වැඩිවන ඍණ ප්‍රවේගයකින් එනවා. මෙතනට එනකොට ලොකු ඍණ ප්‍රවේගයක් තියෙනවා. එතකොට මෙන්න මේ ඍණ බෑවුම ගත්තොතින් 5ක් එන්න ඕනේ. x අක්ෂය ධන දිශාව එක්ක මහා කෝණයක් හදන්නේ බෑවුම ඍණ 5යි වගේ. ඊළඟට ඇවිල්ලා ඉන්පසු එතනට ඇවිල්ලා අධික ප්‍රවේගයකින් ආපහු හැරෙනවා. එතකොට මෙතනට ඇවිල්ලා මෙතනින් ආය අධික ප්‍රවේගයකින් අනිත් පැත්තට හැරෙනවා. ආපහු අනිත් පැත්තට හැරෙනවා කියමුකෝ පහෙන්ම. ගිහිල්ලා ඉන්පසු අඩුවන ප්‍රවේගයෙන් O වලින් ඉවතට යනවා. එතකොට මෙතනින්ලා ආයේ අඩුවන ප්‍රවේගයෙන් O වලින් ඉවතට යනවා. ඒ කියන්නේ ආපහු අනිත් අතට යන්නේ මන්දණයකින්. ලොකු ප්‍රවේගයකින් හැරිලා ඒතර දැන් ප්‍රවේග ධන. ඒ ලොකු ධන ප්‍රවේගයකින් හැරුණා ධන ප්‍රවේගයෙන් දෙන්න අඩු වෙලා ගිහිල්ලා ටික වෙලාවකදී නතර වෙනවා කියන්නේ මෙතන අන්තිම නිශ්චලතාවය පේන්න ඕනේ. ඔන්න ඔය විදිහට. ඔන්න ඕකයි ප්‍රස්ථාරය. ඒතර මෙන්න මේ වගේ අපිට ප්‍රස්ථාර හදන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් මේකේ කියන්නේ අපිට ප්‍රස්ථාර තුනක් දෙනවා විස්ථාපන කාල ප්‍රස්ථාර. දීලා අපිට කියනවා මේකේ චලිතය මේ ප්‍රස්ථාර වලින් නිරූපණය වෙන චලිතය වචනයෙන් විස්තර කරන්න කියලා. අපි වචනෙන් ලියන්න ඕනේ මේ චලිතය. තේරුම් අරගෙන. දැන් බලමුකෝ මේකේ උත්තර මෙතන තියෙනවා ABC තුනයි තියෙන්නේ. දැන් බලන්නකෝ මම මේකම කියන්නම්. අංශ O වලින් ගමන් අරමලා මේ T1 කාලයේදී මෙතන පටන් ගන්නකොට විස්ථාපන බිඳුවයි O වලින් ඒ කියන්නේ විස්ථාපන මයින් තැනින් පටන් ගන්න. ඒකාකාර ධන බෑවුමක් තියෙනවා කියන්නේ ඒකාකාර ධන ප්‍රවේගයකින් ගමන් කරලා T1 කියන කාලයක් ඒකාකාර ධන ප්‍රවේගයකින් යනවා. ඊට පස්සේ T1 ඉඳන් T2 වෙනකන් නතර වෙලා තියෙනවා. මේ තියෙන විස්ථාපනය වෙනස් වෙන්නේ නැහැ. බෑවුම බිඳුවයි ප්‍රවේගය බිඳුවයි මේකෙන් පේන්නේ නිශ්චලතාවය. එතන T1 ඉඳන් T2 දක්වා නැවතිලා තිබිලා. ඊට පස්සේ අන්න ආයෙ හැරිලා එනවා විස්ථාපන අඩු වෙනවා. අධික ධන ප්‍රවේගයකින් ආපහු හැරිලා ඒ ධන ප්‍රවේගයෙන් අධික ඍණ ප්‍රවේගයකින් නේ අධික ප්‍රවේගයකින් හැරෙනවා. ඒ කියන්නේ ඍණ බෑවුම් ඍණ ප්‍රවේග ඍණ ලොකු ඍණ බෑවුමක් තියෙනවා. ඒ කියන්නේ ලොකු ඍණ ප්‍රවේගයකින් ආයෙ හැරිලා එන්න අඩුවන ඍණ ප්‍රවේග වලින් ඇවිල්ලා මෙන්න මේ T3 කියන තැන කාලයකදී නිශ්චලතාවයටපත් වෙනවා. එතකොට T3 ඉඳලා T4 දක්වා තියෙන්නේ නිශ්චලතාවය. මේ ටික නිශ්චලතාවය x අක්ෂයට සමාන්තරයි. එහෙම තිබිලා T3 ඉඳන් T4ට ආයෙමත් නිශ්චලතාවය. ඉන්පසු ඒකාකාර ප්‍රවේගයෙන් ආපහු O වලටම එනවා. ආපහු එනවා කියන්නේ බෑවුම ඍණ ප්‍රවේගයේ ඍණ ආයෙ එනවා මුල තැනටම අන්තිම විස්ථාපන බිඳුවයි. දැන් මේකට අපි ප්‍රස්ථාරයක පෙන්නුවොත් මේ විදිහ දෙයක් වෙන්නේ. මෙතනින් පටන් ගන්නවා ඒකාකාර ධන ප්‍රවේගයකින්. ඒකාකාර ධන ප්‍රවේගයකින් පටන් අරගෙන මේ විදිහට අපි තුමු 5යි කියලා ප්‍රවේගය මේ පැත්තට යනවා. T1 කියන කාලයක් යනවා. ගිහිල්ලා නවතිනවා. මෙතන නැවතිලා තියෙනවා. තිබිලා ආයෙ හැරෙනවා. අධික ඍණ ප්‍රවේගයකින් හැරෙනවා. 5ක් කියමුකෝ. දැන් මේක ඍණ. දෛශික වශයෙන් ගත්තාම මේ පැත්ත ධන නම් මේ පැත්ත ඍණ වෙන්න ඕනේ. හැරිලා එනවා. දැන් එහෙම අධික ධන ප්‍රවේගයෙන් හැරිලා එන්න අඩු වෙන ධන ප්‍රවේගයෙන් මේ පැත්තට එනවා. ඇවිල්ලා මේ හරියේදී නවතිනවා ආපහු. ප්‍රවේගය බිඳු වෙලා මෙන්න මේ හරිය ආපහු නවතිනවා. මෙතන නැවතිලා එතන නැවතිලා තියෙනවා. එතන නැවතිලා තියෙන තැන් දෙකක් එනවා. මෙතනද නැවතිලා තියෙනවා මෙතන නැවතිලා තියෙනවා. නැවතිලා තිබිලා අපි යාළුවෙක් හම්බුණා කතා කර කර හිටියා. ආයේ ඒකාකාර ඍණ ප්‍රවේගයෙන් මෙතනලා නියත ප්‍රවේගයෙන් ආයෙ මුල තැනටම එනවා. අන්න. ඒක දෙකයි කියමුකෝ ප්‍රවේගය. ඍණ බෑවුමක් එන්නේ. ඒ ඍණ ඒකාකාර ඍණ ප්‍රවේගයෙන් ආයෙ මුල තැනටම ඇවිල්ලා. ඔන්න ඔකයි උනේ. ඉස්සෙල්ලා ඒකාකාර ප්‍රවේගයෙන් ගියා. නැවතිලා තිබුණා. ඊට පස්සේ අධික ඍණ ප්‍රවේගයෙන් හැරුණා. එන්න අඩු වෙන ඍණ ප්‍රවේගයෙන් වල නැවතුණා. මෙතනටම ආවේ නෑ නැවතිලා තිබුණා. ඊට පස්සේ ඒකාකාර ඍණ ප්‍රවේගයෙන් ආපහු මුල් තැනටම ආව අවසාන විස්ථාපන බිඳුවයි. මේ වගේ විශ්ලේෂණය කරලා බලලා මේක කියන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟ එක බලන්නකෝ. දැන් මේකේ චලිතය විස්තර කරොත් මෙන්න මේ විදිහට එන්නේ. අංශුව O වලින් පටන් අරගෙන O කියන විස්ථාපන මයින තැන බිඳුවෙන් පටන් ගන්න.
T1 කාලයකදී ලොකු ධන ප්‍රවේගයෙන් පටන් අරන් ධන ප්‍රවේගය අඩු වෙවි. අධික ධන ප්‍රවේගයෙන් ගමන් අරවා මන්දනෙන් ගමන් කොට T1 කාලයකදී නිශ්චල වේ. දැන් ඊතන මොහොතකට නිශ්චල වෙනවා. එතකොට දැන් මේක හරිනම් නිශ්චල වෙනවා නම් නිශ්චලතාවය මේ x අක්ෂයට සමාන්තර වෙලා පේන්න ඕනේ ප්‍රස්ථාරය. එතකොට T1 කාලයකදී මෙතන කියමුකෝ නවතිනවා. T1 කාලයකදී නවතිනවා. අධික ධන ප්‍රවේගයකින් පටන් ගන්නකොටම පහක් තියෙනවා කියමු ප්‍රවේගය. මේ පැත්තට දෛශික ධන 5යි ධන බෑවුම් එන්න අඩු වෙලා බිඳුව වෙනවා. එතකොට මෙතනදී 4යි නැත්නම් 3යි ඔහොම අඩු වෙගෙන ඇවිල්ලා මෙතනදී බිඳුව වෙලා නවතිනවා. නැවතිලා මොහොතකට නවතින්නේ නේ. මොහොතකට නවතින්නේ නිශ්චල. ඉන්පසු ආපසු හැරෙන අංශුව ඒකාකාර ඍණ ප්‍රවේගය. මේ බලන්නකො. මෙතන ආපහු හැරලා තියෙනවා. මේ විස්ථාපන අඩු වෙන්න ආයෙ හැරලා ඇවිල්ලා. ආයෙ හැරලා ඒකාකාර ඍණ ප්‍රවේගයෙන් ඇවිල්ලා. දැන් එන්නේ ඒකාකාර ඍණ ප්‍රවේගයෙන් මේ නියත බෑවුමනේ සරල රේඛාවක්නේ. ඒකාකාර ඍණ ප්‍රවේගයෙන් ටිකක් දුර ඇවිල්ලා ආයෙත් නැවතිලා. ආයෙ නැවතිලා තිබිලා. T2 ඉඳන් T3 වෙනකම්. එහෙම තිබිලා එතන ඉඳලා ආයෙ හැරිලා අනිත් පැත්තට ධන පැත්තට යනවා. ආයෙමත් හැරිලා අන්න. ආයෙමත් හැරිලා වැඩි වෙන ධන ප්‍රවේගයෙන් ආපහු යනවා. ඔය බෑවුම එන්න වැඩි වෙනවානේ. මෙතන බිඳුවෙන් පටන් අරන් වැඩි වෙන ධන ප්‍රවේගය මෙතන නැවතිලා තිබුණා. ඒ නිශ්චලතාවය මෙතන නිශ්චලතාවය මොහොතකට එනවා මෙතන. මෙතන ටිකක් වෙලා නැවතිලා තියෙනවා. ඊට පස්සේ වැඩි වෙන ධන ප්‍රවේගයෙන් ආපහු දිගටම යනවා. මේ තියෙන්නේ ඒ චලිතය විස්තර කරලා තියෙනවා මෙතන. අංශ O වලින් අධික ධන ප්‍රවේගයෙන් ගමන් ආරම්භලා මන්දණයෙන් ගමන් කොට එන්න ධන ප්‍රවේග අඩු වෙවි. T1 කාලයකදී මොහොතකට නැවතිලා මෙතන බෑවුම මොහොතකට බිඳුව වෙනවා. ආපහු හැරිලා නේද? ආපහු හැරිලා ක්ෂණිකව නිශ්චල වෙලා T3 දක්වා නෑ මෙතන T1 කාලයේදී නිශ්චල වෙන ඉන්පසු ආපහු හැරිලා ඒකාකාර ඍණ ප්‍රවේගයෙන් ආපහු O දෙසට පැමිණලා T2 කාලයකට පසු ක්ෂණිකව නවතිනවා මෙතනදී. එකපාර නැවතිනවා. නැවතිලා තිබිලා T3 දක්වා නැතරලා ආයෙ හැරිලා වැඩි වෙන ප්‍රවේග වලින් වැඩි වෙන ධන ප්‍රවේගයෙන් ආපහු ගිහින්. ඒකයි එන්නේ. C දැන් මෙතන පොඩි විශේෂත්වයක් තියෙනවා. C වල අපි විස්ථාපන මනින්නේ මෙන්න මෙතන ඉඳලා නම් O වල ඉඳලා විස්ථාපන වයින් මේ පැත්ත ධන කියලා ගමු. O වලට ප්‍රතිවිරුද්ධ පැත්තෙන් පටන් ගන්න. ඒ කියන්නේ මුලින් ඍණ විස්ථාපනයක් තියෙන අංශුවට. කාලය බිඳුව වෙනකොට අංශුව මේ පැත්තේ තියෙන්නේ. මේ පැත්තේ දෛශික ඍණ. ඒතර ආරම්භයේ ඍණ විස්ථාපනයක් තියෙන්නේ. එතකොට ආරම්භයේ ඍණ විස්ථාපනයක් තියෙනවා. මේ තියෙන එක වෙන්නේ මේ ඍණ විස්ථාපනය. එතකොට අංශුව ප්‍රතිවිරුද්ධ පැත්තෙන් පටන් අරගෙන ඒකාකාර ධන ප්‍රවේගයෙන් මේ ඒකාකාර ධන බෑවුමන්නේ තියෙන්නේ. ඒකාකාර ධන ප්‍රවේගයෙන් මෙතන ඉඳලා එනවා. ඒතර එක මොහොතකදී වෙන්න මෙතන පේනවානේ විස්ථාපනයේ බිඳුව වෙනවා කියන්නේ. ඒ මොහොතේදී O අපි විස්ථාපන මයින් එතන පහු කරගෙන මේ පැත්තට යනවා. නියත ධන ප්‍රවේගයකින් ඒකාකාර ධන ප්‍රවේගයකින් මේ පැත්තෙන් පටන් අරන් යනවා කියන එකයි ඕකෙන් පෙන්වන්නේ. එහෙම ගිහින් මොකද වෙන්නේ? එහෙම ගිහිල්ලා එක තැනකින් පස්සේ ධන බෑවුම අඩු වෙගෙන ගිහින් බිඳුව වෙනවා. ඒ කියන්නේ එක තැනකින් පස්සේ ධන බෑවුම අඩු වෙන්න පටන් අරගෙන අඩු වෙලා ගිහින් මොහොතකට මෙන්න මෙතන නවතිනවා. නැවතිලා ආපහු හැරිලා ඒ හැරුණාට පස්සේ බෑවුම් ඍණ ප්‍රවේග ඍණ ආයෙ හැරිලා එනවා. ආයෙ හැරිලා එනවා මුල තැනටම මේ අන්තිම විස්ථාපන බිඳුවයි. ඒ ඍණ ප්‍රවේගය එන්න වැඩි වෙනවා. මේ වක්‍රය මෙහෙමනේ එන්නේ. මේ වක්‍රය මෙහෙම එන්නේ කියන්නේ වැඩි වෙන ඍණ ප්‍රවේගයෙන් මෙතන ඉඳලා ආපහු මේ O වලටම එනවා. ආයෙ මෙතනටම එනවා. ආයෙ O වලටම එනවා මෙතනින් හැරිලා. මොහොම චලිතයක් තියෙන්නේ. එතකොට O වලට ප්‍රතිවිරුද්ධ පැත්තෙන් ඒකාකාර ප්‍රවේගයකින් ගමන් කරන අංශුව T1 කාලයකදී මෙන්න මෙතනදී O පහු කරගෙන යනවා. හරිනේ. T2 කාලයකින් පස්සේ මෙතනින් පස්සේ ප්‍රවේගය ටික ටික අඩු වෙගෙන ගිහිල්ලා T2 කාලයේදී අංශුව නිශ්චල වෙනවා. අන්න මෙතනදී නිශ්චල වෙනවා. දැන් නැවතිලා T3 කාලයේදී නිශ්චල වෙනවා. අංශුව නිශ්චල ආපහු හැරෙනවා. හැරිලා ආයෙ එනවා මේ. ඒ ආපහු හැරිලා එන්නේ වැඩි වෙන ඍණ ප්‍රවේගයෙන් ආපහු වලටම එනවා. අන්න ඒ විදිහට ප්‍රස්ථාරය දිහා බලලා චලිතය කියන්න පුළුවන්. මේක අමාරු නෑ. ප්‍රස්ථාරය බලපුවම නම් අපෝ හරි ලොකුයි මේ මොනවද ඉරි තියෙනවා වක්‍ර තියෙනවා ගෑලි නේ ඕනේ හිතෙන්නේ. එහෙම හිතුවොත් ඉතින් අමාරුයි.
නමුත් අපි ඉගෙන ගත්ත දේ දාලා බලමු ඉතාලම සරල දෙයක් මේකේ තියෙන්නේ. එක්ක තියෙනවා සරල රේඛා කෑලි, එක්ක තියෙනවා වක්‍ර කෑලි නේ. සරල රේඛාවක් ආවොත් මොකද්ද කියලා අපි ඉගෙන ගත්ත සරල රේඛා තුනයි එන්න පුළුවන්. දැන් මෙහෙම ආවොතින් මේ තියෙන්නේ ඒකාකාර ධන ප්‍රවේගයක්. අනිත් පැත්තට ආවොතින් මෙහෙම ආවොත් ඒකාකාර ඍණ ප්‍රවේගයක්. ඉතින් ඒ කෑල්ලට ඒ දේවල් දාලා මේක එකට එකතු කරලා එකට බැඳලා ගන්න ඕනේ තනි චලිතයක් විදිහට. ඒක තමයි ඉතින් ඉතුරු වෙන හපංකම. සාමාන්‍ය බුද්ධියෙන් කරගන්න ඕනේ දේ ඒකයි. වක්‍ර තිබුණොත් ඒවත් ඉතින් අපි ඉගෙන ගන්නනේ මේ බෑවුම ඍණ ප්‍රවේග ඍණ. ඒ කියන්නේ හැරිලා එනවා. ඍණ බෑවුමෙන් දෙන්න වැඩි වෙනවා. ඍණ ප්‍රවේගයෙන් දෙන්න වැඩි වෙනවා. අන්තිම විස්ථාපන බිඳුව කියන්නේ ආය මුල තැනටම ඇවිල්ලා. අන්න ඒ විදිහට තමුන් ගැටලුවෙන් ගැටලුවට මේක පොඩ්ඩක් බලලා හදා ගන්න ඕනේ. එච්චර අමාරු දෙයක් නෙමෙයි තියෙන්නේ. අපි දැන් බලමු තවත් විදිහක අභ්‍යාසයක් පුරුදු වෙන්න. දැන් මේ මම අරන් තියෙන්නේ අපිට දීලා තියෙනවා ප්‍රවේග කාල ප්‍රස්ථාර ගණනාවක්. මේවා ප්‍රවේග කාල ප්‍රස්ථාර. මේකේ මතක තියාගන්න x කණ්ඩාංකයේ කාලය y කණ්ඩාංකයේ ප්‍රවේගය බෑවුමෙන් එන්නේ ත්වරණය ඒ ලක්ෂණ තියෙන ප්‍රවේග කාල ප්‍රස්ථාර තියෙනවා. දැන් අපිට කියනවා මේ එක් ප්‍රවේග කාල ප්‍රස්ථාරය සඳහා අනුරූප විස්ථාපන කාල ප්‍රස්ථාරය අඳින්න කියලා. මේ ටික හොඳට පුරුදු වුණොත් ඔයගලන්ට ආයේ මේ විස්ථාපන කාල ප්‍රස්ථාර පිළිබඳව කවදාකවත් අමාරු ප්‍රශ්නයක් එන්න අමාරුවක් වෙන්න විදිහක් නැහැ. ඒ හින්දා මේ ටික කල්පනායෙන් බලන්න කල්පනායෙන් කරන්න. දැන් මම හිතන්නේ මෙතන ප්‍රශ්න 16ක් විතර තියෙනවා. අපි එකෙන් එක ගමු. මේ තියෙන පළවෙනි එක. මේකේ මොකද්ද තියෙන චලිතය බලු ගමන් පේනවා. ඒකාකාර ධන ප්‍රවේගයක් තියෙන මේකේ. ත්වරණයේ බිඳුවයි. නියත ධන ප්‍රවේගයක්. එහෙනම් කොහොමද එන්න ඕන විස්ථාපන කාල ප්‍රස්ථාරයේ නියත ධන බෑවුමක් එන්න ඕනේ. ආරම්භක දැන් ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් අඳිනවා නම් අනිවාර්යෙන් ආරම්භක විස්ථාපනයේ බිඳුව වෙන්න එපයි. මේකේ ආරම්භක මොහොතේ ක්ෂේත්‍රඵලයක් දෙන්න බැහැනේ. ප්‍රවේග කාල ප්‍රස්ථාරයක ක්ෂේත්‍රඵලයෙන් තමයි විස්ථාපනය එන්නේ. ඉතින් ආරම්භක මොහොතේ විස්ථාපනයක් පෙන්වන්න බෑ. ඒ කියන්නේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයකින් ආරම්භක විස්ථාපනයක් පෙන්වන්න බෑ. ඒ කියන්නේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් අඳිනවා නම් චලිතයකට අනිවාර්යෙන් ගන්න වෙනවා කාලයේ බිඳුව වෙන තැන ඉඳලා තමයි විස්ථාපන මනින්න කියලා. එහෙනම් කාලයේ බිඳුව වෙනකොට විස්ථාපනයේ බිඳුවයි කියලා. එහෙනම් මේ ප්‍රවේග කාල ප්‍රස්ථාර වලට අඳින විස්ථාපන කාල ප්‍රස්ථාර වලත් මොන විදිහින්වත් ආරම්භක විස්ථාපනයක් තියෙන්න බැහැ බිඳුව ඇරෙන්න. ඒ නිසා ආරම්භක විස්ථාපනයේ බිඳුව වෙන්නම ඕන. ආරම්භක විස්ථාපනයේ බිඳුවයි ඒකාකාර ධන ප්‍රවේගයකින් වස්තු ඉදිරියට යනවා. එතකොට අපි ඕක මේ විස්ථාපන කාල ප්‍රස්ථාරයකින් පෙන්වුත් ඉතාම සරලයි. මේකට අනුරූප විස්ථාපන කාල ප්‍රස්ථාරය වෙන්නේ. එතකොට මේක ඒකාකාර ධන ප්‍රවේගය. එතකොට විස්ථාපනයේ බිඳුවෙන් පටන් අරන් එන්න මේ ක්ෂේත්‍රඵලය වැඩි වෙනවනේ එහාට යන කියන්නේ එන්න විස්ථාපනය වැඩි වෙනවා. මෙන්න මේ විදිය මෙන්න මේ බෑවුම මේ කෝණේ ටැන්ජනය මේ විස්ථාපන කාල ප්‍රස්ථාරය මේ උසට සමාන වෙනවා. මේ උස 4යි කියමුකෝ. ඒකාකාර ප්‍රවේගය 4 නම් tan alpha 4 වෙන්න ඕනේ එච්චරයි. එතකොට මෙන්න මේ x අක්ෂයට සමාන්තර ප්‍රවේග කාල ප්‍රස්ථාරයකට ලැබෙන විස්ථාපන කාල ප්‍රස්ථාරය මෙන්න මේ විදිහයි ඒ කණ්ඩාංක ධන නම් ප්‍රවේග ධන නම් බෑවුම ධන වෙනවා. මේක බලන්න මේකේ තියෙනවා ධන ප්‍රවේග දෙකක් ඒකාකාර ධන ප්‍රවේග. එක කාලයක් ලොකු ධන ප්‍රවේගයකින් ගිහිලා 5යි කියමුකෝ. ඊට පස්සේ ප්‍රවේගය අඩු වෙලා තියෙනවා 2 දක්වා. අන්න ඒ වගේ. එහෙනම් බෑවුම ලොකු බෑවුමක් තිබිලා විස්ථාපන කාල ප්‍රස්ථාරය බෑවුම ප්‍රවේගයයි 5ක බෑවුමක් තියෙන්න ඕනේ යම් කාලයක්. ඊට පස්සේ බෑවුම අඩු වෙලා 2ක බෑවුමක් තියෙන්න ඕනේ ඊළඟට. ඒක කොහොමද අපි මේක පෙන්වන්නේ? දැන් එන්න හැබැයි අංශු ඉස්සරහටම යනවා. මේ ක්ෂේත්‍රඵලයට මේ ක්ෂේත්‍රඵල ධන එකතු වෙනකොට එන්න ධන ක්ෂේත්‍රඵලය වැඩි වෙනවා. ඒ කියන්නේ අංශු දිගටම ඉස්සරහට යනවා. ඒතර ඒකේ චලිතය හිතෙන් අවබෝධ කරගෙන විස්ථාපන කාල ප්‍රස්ථාරය අඳින්න ඕනේ. කොහොමද විස්ථාපන කාල ප්‍රස්ථාරය එන්නේ? කාලය විස්ථාපනය. ඒතර ආරම්භයේ ලොකු ධන ප්‍රවේගයක් තියෙනවා 5ක. ලොකු ධන ප්‍රවේග ලොකු ධන බෑවුමක් තියෙනවා මුලින්. මෙන්න මේකේ බෑවුම මේ tan alpha 5යි. එතකොට අන්න ඒ වගේ. ලොකු ධන බෑවුමක් එක තැනකදී එකපාර ප්‍රවේගය අඩු වෙනවා. එකපාර බෑවුම අඩු වෙන්න ඕනේ මේ වගේ. එච්චරයි. එකපාර බෑවුම අඩු වෙන්නේ. හැබැයි ඉස්සරහටම යනවා. එන්න විස්ථාපන වැඩි වෙනවා. බෑවුම් දෙකම දාන මොකද ප්‍රවේග දෙකම දාන. මේකේ tan alpha 5යි මෙන්න මේ කෝණේ ටැන්ජනය. x අක්ෂය මේ ධන දිශාව එක මේක හදනකොට tan බීටා කියමු. tan බීටා 2 වෙන්න ඕනේ tan alpha 5 වෙන්න ඕනේ. මේකෙන් තමයි අර ප්‍රවේගය එකපාර අඩු වීම පේන්නේ එකපාර බෑවුම අඩු වීමෙන්. එච්චරයි. ඊළඟ එක. මේකේ නියත ප්‍රවේග තියෙන්නේ ඉස්සෙල්ලා අපි හිතමු 4ක නැත්නම් 3ක
ධන ප්‍රවේගයක් තියෙනවා එකපාර ඒ ධන ප්‍රවේගය බිඳුව වෙලා නවතිනවා. ප්‍රවේගය බිඳුවයි. නැවතිලා තිබිලා ආයෙමත් මීට වැඩිය ලොකු ධන ප්‍රවේගයකින් 5යි කියමුකෝ. ආයෙ යන්න පටන් අරන්. ඒතර කොහොමද මේක පෙන්වන්නේ? මේකට අදාළ විස්ථාපන කාල ප්‍රස්ථාරය මෙන්න මේ විදිහට නේද දෙන්න ඕනේ බලන්න. කාලය විස්ථාපනය. ඉස්සෙල්ලා යම් ධන ප්‍රවේගයක් තියෙනවා. අපි හිතමුකෝ 3යි කියලා. මේ tan alpha මේක ටැන්ජන්ට් 3යි. ධන ප්‍රවේගය ධන බෑවුම. ධන ප්‍රවේගය ධන 3යි මේක බෑවුම 3 වෙන්න ඕනේ. එකපාර නැවතුණා. එකපාර නැවතුණා කියන්නේ එක මොහොතකින් බෑවුම බිඳුව වෙනවා. බෑවුම බිඳුවයි කියන්නේ x අක්ෂයට සමාන්තර රේඛාවක් එන්න ඕන ඔය වගේ. බෑවුම බිඳුවයි ප්‍රවේගය බිඳුවයි නැවතිලා තිබිලා. නැවතිලා තියෙනවා කියන්නේ විස්ථාපනය වෙනස් වෙන්නේ නැහැ. මේ y කණ්ඩාංකයේ විස්ථාපනය කාලය සමග වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ නිශ්චලතාවය තමයි මේකෙන් පේන්නේ. ඊට පස්සේ එකපාර අධික ධන ප්‍රවේගයක් කියලා 5ක ධන ප්‍රවේගයක් ලොකු ධන ප්‍රවේගයකින් යනවා. දැන් අපි බුද්ධිමත් නම් අපි මේ ලක්ෂණ මේ බලන්න 3යි ආරම්භයේ ප්‍රවේගය අඩුයි ආරම්භක බෑවුම අඩුයි. අර ප්‍රවේගය 5ක් වැඩිනේ පේනවනේ. මේකෙත් මේ බෑවුම වැඩි කරලා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ කෝණේ ටැන්ජන්ට් 5යි එතකොට. මේක බීටා කිව්වොත් මේකේ ටැන්ජන්ට් tan බීටා 5 වෙන්න ඕනේ. මේකේ ටැන්ජන්ට් 3 වෙන්න ඕනේ. ඔන්න ඔය විදිහටයි එන්නේ ප්‍රස්ථාරය. ඊළඟ එක මේක බලන්න ඒකාකාර ප්‍රවේගයමයි තියෙන්නේ. ඉස්සෙල්ලා ධන ප්‍රවේගයකින් ගිහින් එකපාර ප්‍රවේගය ඍණ වෙනවා. පැත්ත එකපාරම මාරුලා තියෙනවා. අන්න ඒක එතන තියෙන්නේ. ඒකාකාර ධන ප්‍රවේගයකින් ගිහිලා ක්ෂණිකව ප්‍රවේගය ඍණ වෙලා ආපහු වෙනවා. ඒතකොට දැන් මේකේ ප්‍රස්ථාරය මෙහෙමයි එන්න ඕනේ. කාලය විස්ථාපන. මොකද අනුරූප විස්ථාපන කාල ප්‍රස්ථාරය. ආරම්භයේ ඒකාකාර ධන ප්‍රවේගයක් තියෙනවා. ආරම්භක විස්ථාපනය බිඳුවයි. ඒකාකාර ධන ප්‍රවේගයකින් යනවා. ඒතොර ඒකාකාර ධන බෑවුම. එක මොහොතකින් ප්‍රවේගය රිනනවා කියන්නේ එක මොහොතකින් බෑවුම රින වෙන්න ඕනේ මේ අතට. එක මොහොතකින් රින වෙලා ආපහු වෙනවා. යම් විදියකින් මේ ක්ෂේත්‍රඵල දෙක සමාන වුණා නම් මේ ක්ෂේත්‍රඵලය ධන මේ ක්ෂේත්‍රඵලය ඍණ නේ මේ ක්ෂේත්‍රඵල දෙක සමාන වුණා නම් හරියටම මෙතනට එනකොට මේ ප්‍රස්ථාරයේ මේ x අක්ෂයට මෙන්න ඕන. කියන්නේ විස්ථාපනයේ බිඳුවයි ආයේ මුල තැනටම ඇවිල්ලා. ඉස්සරහට ගියා හැරිලා ආවා. ඉස්සරහට ගියේ ඒකාකාර ධන ප්‍රවේගයකින්. ඒකාකාර ධන බෑවුම. හැරිලා එන්නේ ඒකාකාර ඍණ ප්‍රවේගයකින්. මෙතන ඉන්නේ ඒකාකාර ඍණ බෑවුම. ඒත් මේක ධන 3යි නම් මේක අපි හිතමු ඍණ 3ක් හරි ඍණ 2යි කියමුකෝ. ඒතර මේ බෑවුම tan alpha ධන 2 වෙන්න ඕන. මෙන්න මේ tan beta මේක ටැන්ජන්ට් ඍණ 2 වෙන්න ඕනේ. එහෙනම් මේ θ වල ටැන්ජන්ට් 2ක් වෙන්න ඕනේ. අන්න එහෙමයි එන්නේ. ඒතර මේ ඉස්සරහට ගිහිල්ලා ආයෙ හැරිලාව ඒකාකාර ප්‍රවේග වලින්. මේක අන්න ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ ත්වරණයක් පෙන්වනවා. ප්‍රවේග ධන ආරම්භයේ නිශ්චලතාවයෙන් පටන් අරන් වැඩිවන ධන ප්‍රවේගයෙන් වැඩිවන ධන ප්‍රවේගයෙන් ඒකාකාර ත්වරණයකින් යනවා. මේක කොහොමද විස්ථාපන කාල ප්‍රස්ථාරයක පෙන්වන්නේ? කාලය විස්ථාපනය. ආරම්භක ප්‍රවේගය බිඳුවයි නම් ආරම්භක බෑවුම බිඳුවයි. ප්‍රවේගය එන්න එන්න වැඩි වෙනවා නම් ධන ප්‍රවේග ධන බෑවුම එන්න එන්න වැඩි වෙන්න ඕනේ. මෙන්න මේ වගේ. ධන බෑවුම එන්න එන්න වැඩි වෙගෙන යනවා. බිඳුවෙන් පටන් අරන් බෑවුම ධන බෑවුම එන්න එන්න වැඩි වෙන ප්‍රස්ථාරයක් නේ. අන්න ප්‍රවේග කාල ප්‍රස්ථාරය මේ තියෙන අනුරූප විස්ථාපන කාල ප්‍රස්ථාරය. මේක ඉස්සෙල්ලා ඒකාකාර ධන ප්‍රවේගයෙන් ගිහිල්ලා ඊට පස්සේ ඒකාකාර ධන තෝරණයෙන් යනවා. එතකොට බලමු. කාලය විස්ථාපනය. ඒකාකාර ධන ප්‍රවේගය. ඒකාකාර ධන බෑවුම. ඒකාකාර ධන බෑවුම. එහෙම ගිහිල්ලා එක තැනකින් පස්සේ එකපාර ධන ප්‍රවේග වැඩි වෙන්න පටන් ගන්නවා තෝරණයක්. ධන ප්‍රවේග වැඩි වෙන්න පටන් ගන්නවා. කියන්නේ ධන බෑවුම් මෙන්න මෙතනින් පටන් අරන් මේ බෑවුමෙන් පටන් අරන් ධන බෑවුම් වැඩි වෙන්න ඕනේ. මෙන්න මේක මෙතන මෙහෙම නැම්මක් තියෙන්න බෑ. දැන් මෙන්න මෙහෙම ඇඳ ඔයගොල්ලෝ දන්නවා පංගුවක් අය දන්නවා මේ කෑල්ල ඒකාකාර ප්‍රවේගයට මෙහෙම එන්නේ. ඊළඟට ඒගොල්ලෝ දන්නවා ත්වරණයට එන්නේ මෙහෙම. ඔහොම ඇඳවම හැන්ද වගේ මෙතන හොඳ නැහැ. ඔය මොකද අර මේ ඇඳපු රේඛාවටම ඒ ප්‍රවේගයෙන්නේ ත්වරණය පටන් ගන්නෙ. එතකොට මේ කෙලවර වුණු බෑවුමෙන් මේක පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ මේ සරල රේඛාවට ස්පර්ශකව පටන් අරන් මෙතන නැම්මක් තියෙන්න බෑ.
එහෙම නැම්මක් තිය මේකට මං හිතන්නේ වැරදිද ආයි කියලා. ඒ වුණාට මේ එතන ටිකක් මේ තේරුමක් නැතුව කටපාඩමින් අර මේ කොටස් දෙකේ එන විස්ථාපන කාල ප්‍රස්ථාරවල හැඩ මතක තියාගෙන එකතු කරුවා වගේ ගතියක් දැනෙනවා. එහෙම කරන්නේ නැතුව හරියටම තේරුම් අරගෙන මේක කරුවොත් තමයි හොඳ. මේකේ අර ඉස්සෙල්ලා අඳුමගේ අනිත් පැත්ත. ඉස්සෙල්ලා නිශ්චලතාවයෙන් පටන් අරන් වැඩි වෙන ප්‍රවේගයෙන් ගිහිල්ලා ධන තෝරණයකින් ඊට පස්සේ අන්න ප්‍රවේගය ඒකාකාර ප්‍රවේගයක් එනවා. මෙතන ඉඳලා නියත ප්‍රවේගයක් එනවා. එතකොට කාලය ගියාට ප්‍රවේගය වෙනස් වෙන්නේ නැහැ. මේ ටිකේ ත්වරණය බිඳුවයි. එතකොට කොහොමද එන්නේ? කාලය විස්ථාපනය. නිශ්චලතාවයෙන් පටන් අරගෙන බෑවුම බිඳුවෙන් පටන් ගන්න බලන්න ඕන හරියට මේ x අක්ෂය ස්පර්ශ කරගෙන පටන් ගන්න මෙහෙම. පටන් අරන් එන්න වැඩි වෙන ධන ප්‍රවේග වැඩි වෙන ධන බෑවුම. එක ධන ප්‍රවේගයක් ලබා ගත්තා මෙතන. එක්තරා ධන බෑවුමක් ලබා ගත්තා. එක්තරා ධන ප්‍රවේගයක් ලබා ගත්තා. එතන ඉඳලා ලබා ගත්ත ධන ප්‍රවේගයෙන් ගියා. ඒතකොට මේකට ස්පර්ශකවම මේක ගන්න බලන්න ඕනේ නැම්මක් වෙන්වීමක් නැතුව මේක මෙහෙම ඇවිල්ලා හේමම යන්න ඕනේ සුමට. මෙතන මෙහෙම ගියොත් හොඳ නැහැ. මෙහෙම මේක ඇඳලා මෙතනින් මේක ඔහොම ඇඳොත් අන්න එතකොට හිතෙන් තේරෙන්නේ මේ ප්‍රවේගයේ වැඩි වීගෙන ඇවිල්ලා මෙතනදී එක්තරා ධන බෑවුමක් ලොකු ධන බෑවුමක් ඇවිල්ලා එකපාර ධන බෑවුම අඩු වුණා වගේ. දැන් මේක හරියනවා මෙතනින් පස්සේ ප්‍රවේගය මෙහෙම අඩු වුණා කියලා දුන්නා නම් අන්න ප්‍රවේගය එකපාර අඩු වෙලා ඒකාකාර ප්‍රවේගයක් අඩු ප්‍රවේගයක් අන්න එහෙමනම් මේක හරි. ඒ නිසා මෙතනදී මේක සුමටව මෙහෙම යන්න ඕනේ. අන්න ඒ දේවල් ගැන කල්පනාකාරී වෙන්න ඕන. මේක බලන්නකෝ. ඒකාකාර ධන ප්‍රවේගය ත්වරණය ඒකාකාර ධන ප්‍රවේගය. එකම දේ තමයි මේවට එන වක්‍ර කොටස් සහ සරල රේඛාවට සුමටව සම්බන්ධ කරන එක. ඒක අමාරු වැඩක්. දැන් මෙතන පටන් ගන්නකොට ඒකාකාර ධන ප්‍රවේගයක් තියෙනවා. ඔක්කොම මේ ආරම්භක විස්ථාපනය බිඳුවයි කියලා ගන්න ඕනේ මම කලින් කිව්වා වගේ. කාලය විස්ථාපනය ආරම්භක විස්ථාපනය බිඳුවයි ඒකාකාර ධන ප්‍රවේගයක් තියෙනවා අඩු ධන ප්‍රවේගයක්. දෙකයි කියලා හිතමු. අඩු ධන ප්‍රවේගය. ඒතර ඒකාකාර ධන ප්‍රවේගය ඒකාකාර ධන බෑවුම. මේ වගේ අඩු ධන බෑවුමකින් ඔහම යනවා. යම් කාලයක්. ඉස්සරහටම යනවා විස්තරය. එතන ඉඳලා දෙකේ ඉඳලා ධන ප්‍රවේගය වැඩි වෙන්න ගන්නවා. අපි තුන් 5 දක්වා. ඒතර මෙන්න මේ දෙකේ බෑවුමෙන් පටන් අරන් ධන ප්‍රවේගය වැඩි වීම. මෙහෙම මෙතනට ස්පර්ශකව වක්‍රේ පටන් අරගෙන මෙන්න මෙහෙම එන්න ඕන. එන්න බෑවුම වැඩි වෙගෙන යනවා. 5ක් වෙනකම්. මෙතනදී බෑවුම 5යි. එතන ඉඳලා ඒකාකාර ධන ප්‍රවේගයෙන් කියන්නේ එතන ඉඳලා මේ පහේ බෑවුම දිගට තියෙන්න ඕන. එතකොට මේ වක්‍රයේ කෙලවරේ ලබාගත් 5ක ප්‍රවේගය. ඒ 5ක ප්‍රවේගයෙන් එතන ඉඳලා එහෙම ඒකාකාර 5ක ප්‍රවේගයෙන් අන්න විදිහට යන්න ඕන. මේ කොටස සරල රේඛාවක්, මේ කොටස වක්‍රයක්. මේ අඩු බෑවුම 2යි මෙතනින්ලා බෑවුම දෙකේ ඉඳලා 5ට වැඩි වුණා වැඩි ප්‍රවේගයට ත්වරණය. එතන ඉඳලා පහේ බෑවුම දිගටම තියෙනවා. අන්න එහෙමයි එන්න ඕනේ. එතකොට මේක සුමටව වුණා නම් තමයි ලස්සනට අපේ ප්‍රස්ථාරය නිවැරදිව චලිතය නිරූපණය කරන්නේ. දැන් මෙතන ඉඳලා තියෙන මන්දනයක් දැන් ඇවිල්ලා තියෙනවා. මෙච්චර අපිට මන්දන ලැබුණේ නැහැ. බලන්නකො ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරගෙන ධන ප්‍රවේගය අඩු වෙලා ගිහින් බිඳුව වෙලා තියෙනවා ප්‍රවේග කාල ප්‍රස්ථාරය. මේකට ලාක්ෂණික විස්ථාපන කාල ප්‍රස්ථාරය මේ විදිහටයි එන්නේ. කාලය විස්ථාපනය ඉස්සෙල්ලා ලොකු ධන ප්‍රවේගයක් තියෙනවා. ලොකු ධන බෑවුමක් එන්න ඕනේ. ඒ ධන බෑවුම අඩු වෙලා ගිහින් බිඳුව වෙනවා. හැබැයි ඉස්සරහටම යනවා මේ ධන ක්ෂේත්‍රඵලයක්නේ. විස්ථාපනයේ බිඳුවෙන් පටන් අරන් විස්ථාපනය වැඩි වෙනවා. හැබැයි එන්න ධන ප්‍රවේගය අඩු වෙවි ගිහින් නවතිනවා. එතකොට මෙන්න මෙහෙම එන්නේ. ලොකු ධන බෑවුමකින් පටන් අරගෙන ධන බෑවුම එන්න අඩු වෙලා ගිහිල්ලා මේක බිඳුවට එන්න ඕනේ. මෙතන මේ x අක්ෂයට සමාන්තර වෙන විදිහට කෙලවර අඳින්න බලන්න. ඒතර මෙතන ලොකු ධන බෑවුමක් ලොකු ධන ප්‍රවේගය. මෙතන 5යි කියමුකෝ. ලොකු ධන ප්‍රවේගයකින් පටන් ගත්ත ලොකු ධන බෑවුම මෙතන බෑවුම 5 වෙන්න ඕනේ. ඒක එන්න අඩු වෙලා ගිහින් බිඳුව වුණා නැවතුණා. ඊළඟ එක මේ කොටස තියෙනවා ත්වරණයක්. නිශ්චලතාවයෙන් පටන් අරන් වැඩි වෙන ධන ප්‍රවේගයකින් ගිහින් ඉස්සරහට ගිහින් අන්න ඊට පස්සේ ප්‍රවේගය බෑවුම ඍණ මේකේ බෑවුම ඍණ ත්වරණේ ඍණල මන්දනයක් දැන් තියෙන්නේ. හැබැයි එකක් මතක තියාගන්න ඕනේ දිගටම මේ ප්‍රවේග ධනනේ මේ
ප්‍රවේග දාන මෙතනලා මෙතන යනකම් ප්‍රවේග වැඩි වෙනවා. එතන ඉඳලා ප්‍රවේග අඩු වයි කණ්ඩාංකයේ මේකේ ප්‍රවේග අඩු වේගන ගිහිල්ලා නවතින්නේ. හැබැයි ඉස්සරහටම යනවා. දැන් මේ ප්‍රවේග කාල ප්‍රස්ථාරය හැරුණයි කියලා අංශුව ආපහු හැරෙන්නේ නැහැ. අංශුව ඉස්සෙල්ලා වැඩි වෙන ධන ප්‍රවේග වලින් ගිහිල්ලා ඊට පස්සේ එක තැනක ඉඳලා අඩු වෙන ධන ප්‍රවේග වලින් ඉස්සරහට යනවා. අන්න ඒකයි. දිගටම ඉස්සරහට යන්නේ. මම මේක සරල රේඛාවක පෙන්නුවොත් මේ චලිතය පොඩ්ඩක් හිතා ගන්න බලන්න පුළුවන්ද කියලා. දැන් මේක නිශ්චලතාවයෙන් පටන් අරගෙන වැඩි වෙන ධන ප්‍රවේග වලින් යනවා. 2යි 4යි අපි හිතමු 5ක් වුණා කියලා ප්‍රවේගය ධන. මෙතන 5ක් වුණාට පස්සේ මෙතන ඉඳලා අඩු වෙන ධන ප්‍රවේග වලින් ඉස්සරහටමයි යන්නේ. එතන ඉඳලා ප්‍රවේගය නාය 3 වෙනවා. 1 වෙනවා. ඔහොම ගිහිල්ලා මෙන්න නිශ්චලතාවය නැවතුණා. ඉස්සරහටම යනවා. ප්‍රවේග වැඩි වෙවි ඉස්සරහට යනවා. ප්‍රවේග අඩු වෙවි ඉස්සරහට යනවා. ඊන් නවතිනවා. ඒකට කොහොමද විස්ථාපන කාල ප්‍රස්ථාරය එන්නේ? කාලය විස්ථාපනය නිශ්චලතාවයෙන් පටන් අරගෙන වැඩි වෙන ධන ප්‍රවේග මෙන්න මෙහෙම. නිශ්චලතාවයෙන් පටන් අර ගන්නවා. ආරම්භක බෑවුම බිඳුවයි මෙතනදී. බිඳුවෙන් පටන් අරන් එන්න වැඩි වෙන ධන බෑවුම. මෙතනදී එකපාර ත්වරණය ඍණ වෙනවා. බලන්න බෑවුම ඍණ වුණා ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ. ත්වරණය ඍණ වුණා කියන්නේ එන්න ධන ප්‍රවේග අඩු වෙනවා. එතකොට මෙතන ඉඳලා ධන බෑවුම් එන්න අඩු වෙන්න ඕනේ. එතකොට මෙතනින් පටන් අරගෙන ධන බෑවුම් ක්‍රමයෙන් අඩු වෙලා අන්න ධන බෑවුම බිඳුව වෙනවා කියන්නේ නිශ්චලතාවය. ඉස්සරහටම යනවා. ධන විස්ථාපන දිගටම එන්න වැඩි වෙනවා. වෙනවද? ධන විස්ථාපන දිගටම වැඩි වෙනවා. එතකොට මේකෙන් පේන්නේ මේ කොටස ත්වරණය, මේ කොටස මන්දනය. ආරම්භයේ නිශ්චලතාවය, අවසානයේ නිශ්චලතාවය. ඉස්සරහටම යනවා. මේ ඔක්කොම අපිට මේ ප්‍රස්ථාරයෙන් පේනවා මේ චලිතය අදාළ විස්ථාපන කාල ප්‍රස්ථාරය. මේක ගොඩක් ජනප්‍රිය ප්‍රවේග කාල ප්‍රස්ථාරයනේ. ඔයගොල්ලෝ දන්නවා දුම්රියක් ගැන වාහනයක් ගැන දෙන ප්‍රස්ථාර. අපි ගණනුත් හදුවා මේ වගේ. නිශ්චලතාවයෙන් පටන් අරගෙන වාහනයක් වැඩි වෙන ධන ත්වරණය ප්‍රවේගයෙන් යනවා. වැඩි වෙන ධන ප්‍රවේගයෙන්. එතන ධන ත්වරණයකින් යනවා. ගිහිල්ලා යම් ප්‍රවේගයක් ලබාගෙන එතන ඉඳලා ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. ඊළඟට ප්‍රවේගය එන්න අඩු වෙවි ගිහිල්ලා බ්‍රේක් ගහලා ඒ කියන්නේ නවතිනවා. දිගටම යන්නේ ඉස්සරහට. ක්ෂේත්‍රඵල දිගටම වැඩි වෙනවා. දිගටම යනවා ඉස්සරහට. ඉස්සෙල්ලා නිශ්චලතාවයෙන් පටන් අරගෙන ත්වරණයෙන් ගිහිල්ලා ලොකු ප්‍රවේගයක් ලබා ගත්තා. සෑහෙන ප්‍රවේගයකට ආවට පස්සේ ඒකාකාර ප්‍රවේගයෙන් ගියා. දැන් නවත්තන්න ඕනේ යම් තැනක බ්‍රේක් ගැහුවා. ඒතර ඒ කියන්නේ මන්දනය වෙලා ගිහිල්ලා නැවතුණා. ප්‍රවේග කාල ප්‍රස්ථාරය. මේකට එන ලාක්ෂණික විස්ථාපන කාල ප්‍රස්ථාරය මොන විදියද? කාලය විස්ථාපනය. නිශ්චලතාවයෙන් පටන් අරගෙන වැඩි වෙන ධන ප්‍රවේග. නිශ්චලතාවයෙන් පටන් අරගෙන වැඩි වෙන ධන ප්‍රවේග වලින් ඔන්න යනවා. වැඩි වෙන ධන ප්‍රවේග, වැඩි වෙන ධන බෑවුම. මෙතන නිශ්චලතාවය මූලලක්ෂ්‍ය දින එක ස්පර්ශ කරගෙන පටන් ගන්න ඕන. ආරම්භක විස්ථාපනයේ බිඳුවයි. වැඩි වෙන ධන ප්‍රවේගයෙන් ගිහිල්ලා යම් විස්ථාපනයක් ඇති කරනවා. ඒතකොට මෙතනදී අධික ධන ප්‍රවේගයක් තියෙනවා. එතන ඉඳලා ඒ ධන ප්‍රවේගයෙන් යනවා. එතකොට මෙතනට ස්පර්ශකයක් ඇඳලා මේ නියත බෑවුමක් ඇති රේඛාවක් මේ වගේ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ ඒකාකාර ප්‍රවේගය. ඒකාකාර බෑවුම නියත ධන බෑවුම සරල රේඛාවක් එන්නේ. මෙතනට ස්පර්ශකව මේක එන්න ඕනේ. එතන ඉඳලා මොකද වෙන්නේ? ඒ ධන ප්‍රවේගයෙන් පටන් අරන් එන්න ධන ප්‍රවේග අඩු වෙවි ගිහින් නවතිනවා. එතකොට මෙතනින් පටන් අරගෙන එන්න ධන ප්‍රවේගය අඩු වෙලා ගිහින් නවතින්න ඕනේ. ඒක වැදගත් වෙන්නේ මේක මේ සුමටව ගෙනියන එකයි. මේ තැන්වල මෙහෙම ගෙනියන එක හොඳ නෑ. අර මං කලින් කිව්වා කොහොම ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා ඕවා ගේන්නේ නැතුව මේ අඳින ප්‍රස්ථාරය මෙහෙම සුමටව මේ බෑවුමම මෙතන අරන් මෙතන බෑවුමෙන් පටන් අරන් බෑවුම අඩු වෙනවා. ප්‍රවේග එහෙමනේ යන්නේ. මේ ප්‍රවේගය තමයි මෙතනලා තියෙන්නේ. ඒ ප්‍රවේගයෙන් පටන් අරන් තමයි ප්‍රවේගය එන්න අඩු වෙන්නේ. මේ තියෙන්නේ ත්වරණය, ඒකාකාර ප්‍රවේගය, මන්දනය. ධන බෑවුම බිඳුවෙන් පටන් අරන් ප්‍රවේගය බිඳුවෙන් පටන් අරන් වැඩි වෙනවා. එතනින්ද ලබාගත් ප්‍රවේගයෙන් යනවා. ඒකාකාර ධන ප්‍රවේගය ඉස්සරහටම යනවා. ඒක බ්‍රේක් ගැහුවට පස්සේ මේ තියෙන්නේ. ධන ප්‍රවේගයෙන් එන්න අඩු වෙලා ගිහින් නවතිනවා. අන්න නිශ්චලතාවය. එතනලා විස්ථාපනයේ නියතව තියෙන්න ඕන. ඒ වෙනකොට අධික විස්ථාපනයක් ගිහිල්ලා ගමන ගිහිල්ලා ඉවරයි. ගිහිල්ලා නැවතිලා ඉවරයි. ඒක තමයි චලිතය. මේකේ අතන මේ කලින් ගත්ත එකේ කොටසක් තියෙන්න පේනවා ඇති.
ඉස්සෙල්ලා ඒකාකාර ධන ප්‍රවේගයක් තියෙනවා. ඊට පස්සේ මන්දනයක් තියෙනවා. ධන ප්‍රවේග අඩු වෙලා නිශ්චල වෙනවා. එතකොට විස්ථාපන කාල ප්‍රස්ථාරය කොහොමද එන්නේ? ඒකාකාර ධන ප්‍රවේගය, ඒකාකාර ධන බෑවුම. ධන බෑවුම මෙතනලා අඩු වෙලා ගිහින් මන්දනය මෙතන සුමටව මේක පටන් අරන් ඔහොම ගිහින් මේක නිශ්චලතාවයට එනවා, බිඳුව වෙනවා. ඒ කලින් ප්‍රස්ථාරයේම කොටසක් ඇත්තටම මෙතන තියෙන්නේ. මේක ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරන් ධන ප්‍රවේගය අඩු වෙනවා මන්දනය. නිශ්චල වෙනවා මොහොතකට. ඊට පස්සේ ධන තෝරණය නිශ්චලතාවයෙන් පටන් අරන් වැඩි වෙන ධන ප්‍රවේගයෙන් ඉස්සරහට ගිහින්. ඉස්සරහටම යන්නේ හැබැයි. මේ ක්ෂේත්‍රඵල ධන හැරෙන්නේ නැහැ. එතකොට ලොකු විස්ථාපන කාල ප්‍රස්ථාරයේ ලොකු ධන බෑවුමකින් පටන් අරන් ධන බෑවුම අඩු වෙලා ධන බෑවුම බිඳුව වෙලා ප්‍රවේගය බිඳුව වෙලා ධන ප්‍රවේගය ධන වෙලා ධන ප්‍රවේගය වැඩි වෙනවා. කොහොමද විස්ථාපන කාල ප්‍රස්ථාරය එන්නේ? ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරන් ධන ප්‍රවේග අඩු වෙන්න ඕන මෙහෙම. ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරන් ධන ප්‍රවේග අඩු වෙලා බිඳුව වෙනවා මේ විදිහට. මේ තියෙන මේ කොටස. ආරම්භක ධන ප්‍රවේගය 5යි කියමු, මේක 4 වෙනවා, 3 වෙනවා, 2 වෙනවා, බිඳුව වෙනවා. මෙතන ඉඳලා ආයේ ධන ප්‍රවේග බිඳුවෙන් පටන් අරන් වැඩි වෙන්න. මේ බිඳුවෙන් පටන් අරන් ආයේ ධන ප්‍රවේග වැඩි වෙන්න පටන් ගන්නවා. එතකොට මෙතනින් පටන් අරන් බිඳුවෙන් ආයේ ධන ප්‍රවේග වුණාම වැඩි වෙන්න ඕන. මේ කොටස තමයි මේ තියෙන්නේ. ඉස්සරහටම යනවා. මේ ධන විස්ථාපන දිගටම වැඩි වෙනවා. ඉස්සරහටම යනවා. ඉස්සෙල්ලා මන්දණයෙන් ගිහින් මොහොතකට නැවතිලා ත්වරණයෙන් යන්න පටන් ගන්නවා ඒ අතටම. ඒක දිගටම ගමන යන එකයි වෙන්නේ. මේක ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරන් ප්‍රවේගය අඩු වෙලා නැවතිලා තිබිලා ප්‍රවේගය බිඳුව වෙලා ටික වෙලාවක් තියෙනවා. නැවතිලා තිබිලා ක්ෂණිකව ඒකාකාර ධන ප්‍රවේගයක් ලබාගෙන තියෙන මොකක් හරි ක්‍රමයකින් වස්තුව ඒ ඒකාකාර ධන ප්‍රවේගයෙන් ගිහිල්ලා. ඒකෝර මේකෙන් පෙන්වන්න ඕන අපි මන්දනය, නිශ්චලතාවය, ඒකාකාර ධන ප්‍රවේගය. කොහොමද අපි විස්ථාපන කාල ප්‍රස්ථාරය මේව පෙන්වන්නේ? කාලය, විස්ථාපනය. ලොකු ධන ප්‍රවේගයකින් පටන් ගන්නවා. ලොකු ධන බෑවුමකින් පටන් අරගෙන ධන බෑවුම බිඳුව වෙලා නවතිනවා මේ වගේ. නිශ්චල වෙනවා, ධන ප්‍රවේගය බිඳුව වෙනවා. නැවතිලා තියෙනවා. එතකොට ප්‍රවේගය බිඳුවයි බෑවුම බිඳුවයි නැවතිලා තියෙනවා කියන්නේ විස්ථාපනය නියතව තියෙනවා කියන එකයි. ඒතර මේක x අක්ෂයට සමාන්තර වෙන්න ඕනේ, විස්ථාපනය නියතව තියෙනවා. එතන ඉඳලා ආපහු එකපාර ඒකාකාර ධන ප්‍රවේගයක් ලබාගෙන ඒ ධන ප්‍රවේගයෙන් දිගටම යනවා. ඒතර මේ තියෙන අදාළ විස්ථාපන කාල ප්‍රස්ථාරය අර ප්‍රවේග කාල ප්‍රස්ථාරයට. මේකේ ධන ත්වරණයෙන් ගිහිල්ලා ප්‍රවේග වැඩි වෙනවා. එතනින් ඉඳලා ඒකාකාර ධන ප්‍රවේගයෙන් යනවා. ඊට පස්සේ ආයත් ත්වරණය වෙනවා. ත්වරණය බිඳුව වීම ඒකාකාර ප්‍රවේගය. නැවත එතනල ත්වරණය වීම. ඒක දිගටම ප්‍රවේග වැඩි වීමක් තියෙනවා. මෙතන දෙනකම් වැඩි වෙලා නියතව තිබිලා ආය ප්‍රවේගය වැඩි වෙනවා. ඒකට ඒ විදිහට බෑවුම පෙන්වන්න ඕනේ ප්‍රවේග කාල ප්‍රස්ථාරය. නිශ්චලතාවයෙන් පටන් අරගෙන ධන ප්‍රවේගවල වැඩිවීමක් තියෙනවා මේ වගේ. නිශ්චලතාවයෙන් පටන් අරන් ධන ප්‍රවේගවල වැඩිවීමක් තියෙනවා මේ වගේ. මේ ලබාගත් ධන ප්‍රවේගයෙන් නියත ධන ප්‍රවේගයෙන් එතනින් යනවා. ඒ කියන්නේ එතනලා තියෙන්නේ නියත ඒකාකාර ධන ප්‍රවේගයක් කියන්නේ ඒකාකාර ධන බෑවුම. ඒකාකාර ධන ප්‍රවේගයෙන් යම් දුරක් ගිහිල්ලා ආයත් ත්වරණය වෙනවා. ආයත් ප්‍රවේග වැඩි වෙනවා. ඒ කියන්නේ මොකද වෙන්නේ? ආයිමත් ධන බෑවුම් ධන ප්‍රවේග වැඩි වෙන්නේ මෙතන ආයිමත් ධන බෑවුම් වැඩි වෙන්න ඕනේ මෙතනින්ම පටන් අරගෙන ආයිමත් ධන බෑවුම් වැඩි වෙන. එතනින් ආපහු ධන බෑවුම් වැඩි වෙන ප්‍රස්ථාරයක් එන්නේ. ත්වරණය ඒකාකාර ප්‍රවේගය ආපහු ත්වරණය. අන්න ඒ විදිහට එන්න ඕනේ. මේක ධන ප්‍රවේග අඩු වෙනවා මන්දනයක්. අඩු වෙලා ඒකාකාර ධන ප්‍රවේගයකින් යන්න පටන් ගන්නවා. එතකොට මෙන්න මෙහෙම එන්නේ. ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරගෙන ධන බෑවුම අඩු වේගන යනවා. එක ගානකට ධන ප්‍රවේගය අඩු වුණාම ධන බෑවුම අඩු වුණාම එතන ඉඳලා ඒ අඩු වෙච්ච ධන ප්‍රවේගයෙන් ඒකාකාර
ධන ප්‍රවේගයක් විදිහට යනවා. ඔන්න ඔහොම. විස්ථාපනය කාලය. මේකට අනුරූප විස්ථාපන කල්ප ප්‍රස්ථාරය ඔය විදිහයි. මේකේ ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරන් ප්‍රවේගය බිඳුව වෙලා ඊළඟට ප්‍රවේගය ඍණ වෙලා ඍණ ප්‍රවේග වැඩි වෙලා යම් විදිහකින් මේ ක්ෂේත්‍රඵල දෙක සමාන නම් මේ ධන ක්ෂේත්‍රඵලය පෙනුමෙන් ඒ වගේ මේ ඍණ ක්ෂේත්‍රඵලයට සමාන නම් දැන් මේකේ ප්‍රවේග ඍණ වෙලා තියෙනවා කියන අංශු ආපහු හැරලා ඇවිල්ලා තියෙනවා මේ ක්ෂේත්‍රඵල දෙක සමාන නම් ධන ක්ෂේත්‍රඵලය ඍණ ක්ෂේත්‍රඵලයට අවසාන විස්ථාපන බිඳුව වෙන්න ඕන කොහොමද මේකට විස්ථාපන කාල ප්‍රස්ථාරය ලැබිය යුත්තේ කාලය විස්ථාපනය ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරගෙන ධන ප්‍රවේග වැඩි වේගෙන ගිහිල්ලා බිඳුව වුණා. මෙතනදී ප්‍රවේග බිඳුවයි. ඒ බිඳුවෙන් පටන් අරන් ප්‍රවේග ඍණ වෙලා ඍණ ප්‍රවේග වැඩි වෙලා. බිඳුවෙන් පටන් අරන් ප්‍රවේග ඍණ වෙලා බෑවුම් ඍණ වෙලා ඍණ බෑවුම් වැඩි වෙලා. මෙතනින් පටන් අරන් මේ ඍණ බෑවුම් එන්න වැඩි වෙන ප්‍රස්ථාරයක් එන්න ඕන ඔන්නෝම. මේ ක්ෂේත්‍රඵල දෙක සමාන නම් හරියට මෙන්න මේ මොහොතේදී අවසාන විස්ථාපනයේ බිඳුව වෙනවා. ඒතර මේ තියෙන්නේ ධන බෑවුම් අඩුවීම බිඳුව දක්වා බිඳුවේ සිට ඍණ බෑවුම් වැඩිවීම. ධන ප්‍රවේග එන්න අඩු වෙලා ප්‍රවේග බිඳුව වෙලා ප්‍රවේග ඍණ වෙලා ඍණ ප්‍රවේග වැඩි වෙලා. අන්න ප්‍රස්ථාරය මේ විදිහටයි එන්නේ. මේක ඒ වගේම දෙයක් තියෙන්නේ ඉස්සෙල්ලා ලොකු ධන ප්‍රවේගයකින් පටන් අරන් ධන ප්‍රවේග අඩු වෙලා බිඳුව වෙලා තියෙනවා මේ වගේ. ධන ප්‍රවේග අඩු වෙලා බිඳුව වෙලා එතර ඉඳලා එක පාර ප්‍රවේගය ඍණ වෙලා එක පාර බෑවුම ඍණ වෙලා ඍණ ප්‍රවේගයෙන් ආපහු ඇවිල්ලා. ඒතර මේ ආපහු ඇවිල්ලා තියෙන මේ හැම එකෙම මේ ක්ෂේත්‍රඵල සමාන නම් අවසාන විස්ථාපනයේ බිඳුව වෙනවා. එතකොට කලින් එක වගේමයි එකමදී ඍණ ප්‍රවේගය ඒකාකාර ඍණ ප්‍රවේගයක් වෙනවා. මෙන්න මේ විදිහට මේ බෑවුම ඍණ එක් අක්ෂය දන දිශාවක මහා කෝණයක් හදන්නේ. ඔන්න ඔය විදිහේ ප්‍රස්ථාරයක් එන්නේ. මේක අර කලින් තිබුණු ප්‍රස්ථාරයේම අනිත් පැත්තට මේකේ බලන්නකෝ. ආරම්භයේ තියෙන ඍණ ප්‍රවේගයක්. ඒකට අපි මේකේ විශේෂත්වයක් තියෙනවා. මෙන්න මෙහෙම. පොඩ්ඩක් තේරුම් ගන්න බලමු මේකේ චලිතය. මෙතන ඉඳලා නම් විස්ථාපන මනින්නේ අපි මේ පැත්තට දෛශික ධන කියලා ගත්තොත් මුලින් විස්ථාපනය කොහොමද බිඳුවයි. මෙතනින් පටන් අරන් ධන පැත්තට නෙමෙයි යන්නේ. මේ බලන්න ආරම්භක ප්‍රවේගය ලොකු ඍණ ප්‍රවේගයකින් පටන් ගන්නවා. මේ පැත්තට යන්න පටන් ගන්නවා. පටන් ගන්නවා අපි තුන් ඍණ 5කින්. 5යි. අනිත් අතට මේ පැත්තට දාන්නම් මේ ඍණ 5. ඍණ 3 වෙනවා ප්‍රවේගය. මම මේ ඍණ කියලා නෝද ඊතලේ දැම්මම මේ ඍණ කතන්දරය තියෙනවා. මොකද ආයෙ මේක ඍණ කියන්න බෑ. මේ පැත්ත ධන නම් මේ ඊතලේ දැම්මම මේක ඍණ කියන එක ඔබට තේරෙන්න ඕන. දෛශිකයේ අනිත් පැත්තනේ තියෙන්නේ. මේ ඍණ 5යි මේ ඍණ 3 වෙනවා. ඍණ 2 වෙනවා. ඍණ 3 ඍණ 2 බිඳුව මොහොතකට නවතින අර ප්‍රවේගය බිඳුව වෙලා ප්‍රවේග ධන වෙලා කියන ආයෙ හැරිලා වැඩි වෙන ධන ප්‍රවේගයෙන් ආපහු එනවා. මෙතනින් හැරිලා ආයෙ එනවා. 2යි මේ පැත්තට 3යි 4යි ඔය වගේ ආයෙ එනවා. මේ ක්ෂේත්‍රඵල දෙක සමාන නම් අර කිව්වා වගේ ඍණ ක්ෂේත්‍රඵලයේ ඍණ පැත්තට ගිය විස්ථාපනය ඇති කරපු විස්ථාපනය ආය ආපු විස්ථාපනයට සමාන නම් අවසාන විස්ථාපනය බිඳුව වෙනවා. ඒතර මේකට විස්ථාපන කාල ප්‍රස්ථාරයක් යනදුතින් මොන විදිහටද එන්නේ? මේ ප්‍රස්ථාරය ඊට විශේෂයි. ආරම්භක විස්ථාපන ඔක්කොම ඍණ වෙනවා. ඍණ පැත්තටයි විස්ථාපන වැඩි වෙන්නේ. ඍණ පැත්ත ලොකු ඍණ බෑවුමකින් පටන් අරන් ඍණ බෑවුම එන්න අඩු වේගන ගිහින් බිඳුව වෙනවා. ලොකු ඍණ ප්‍රවේගයකින් පටන් අරන් ඍණ ප්‍රවේගය එන්න අඩු වෙලා බිඳුව වෙනවා. එතකොට ඒ කියන්නේ ඍණ අත තමයි ගියේ. මේ තියෙන මේ ඍණ විස්ථාපනය තමයි මෙන්න මෙතනින් පේන්නේ. ඊට පස්සේ ආයෙ හැරිලා එනවා. ඒ කියන්නේ ප්‍රවේග ධන වෙනවා කියන්නේ බෑවුම් ධන වෙනවා. මෙතනින් පස්සේ බෑවුම් ධන වෙලා බිඳුවේ ඉඳන් ධන බෑවුම එන්න වැඩි වෙනවා. ඔහොමයි එන්නේ. ධන ප්‍රවේග එන්න වැඩි වෙනවා.
කියන්නේ ධන බෑවුම එන්න එන්න වැඩි වෙනවා. ක්ෂේත්‍රඵල දෙක සමාන නම් අවසාන විස්ථාපනය බිඳුවයි. එතකොට මේ මුළු විස්ථාපනය 10ක් නම් මේක ඍණ 10යි. මේ පැත්තටනේ ධන වෙන්නේ. මේ පැත්තේ තමයි ඔක්කොම වැඩ කටයුතු වෙලා තියෙන්නේ. දැන් මේ ප්‍රස්ථාරය x අක්ෂයෙන් පහළට ගියාට ඔයගලන්ට පේනවා ඇති මේ බෑවුම මෙතන බෑවුම ඍණ බව. ඍණ බෑවුම එන්න අඩු වෙනවා. මේ බෑවුම ඍණ කියන්නේ බලන්නකො x වැඩි වෙනකොට මේ y අඩු වෙනවා. බෑවුම ඍණ. මේ ටිකේ x වැඩි වෙනකොට y වැඩි වෙනවා. ධන පැත්තට එන්න බිඳුව වෙලා මේ තව මෙහෙම ගියොත් තව වැඩි වෙනවා. නිසා මේ තියෙන්නේ ධන බෑවුම. දැන් මේ හරිය බෑවුම් ධන. මේ හරියට ස්පර්ශකයක් ඇන්දොත් x අක්ෂයේ ධන දිශාව එක්ක හදන්නේ සුළු කෝණයක් මේ. මේක දික් කරන සුළු කෝණයක්. හැබැයි මේ හරියට ස්පර්ශකයක් ඇන්දොත් x අක්ෂයේ ධන දිශාව එක්ක හදන්නේ මහා කෝණයක්. බෑවුම් ඍණ, බෑවුම් ධන. ප්‍රවේග ඍණ, ප්‍රවේග ධන. නිශ්චලතාවය මෙතනදී බෑවුම බිඳුවයි. මේක අර වගේම ප්‍රස්ථාරයක්. මම මේක එකපාරක් දෙන්නම්. ඒකෙත් පටන් ගන්න ඍණ පැත්තට. ඍණ පැත්තට ගිහිල්ලා ආපහු පැමිණීමක් තියෙන. බලන්න තනියම හිතන්න පුළුවන්ද කියලා. ඉස්සෙල්ලා විස්ථාපනයේ බිඳුව තැනින් විස්ථාපන මයින් තැනින් පටන් අරන් ඒකාකාර ඍණ ප්‍රවේගයෙන් ඍණ පැත්තට යනවා. කොහොම ගිහිල්ලා මෙතන නැවතිලා නිශ්චලතාවයෙන් පටන් අරන් වැඩි වෙන ධන ප්‍රවේගයෙන් ආපහු වෙනවා. නිශ්චලතාවයෙන් පටන් අරන් වැඩි වෙන ධන ප්‍රවේගයෙන් වැඩි වෙන ධන බෑවුමකින් ආපහු වෙනවා. ක්ෂේත්‍රඵල සමාන වෙන තැනදී ආයෙ මුල තැනට එන්න ඕන. අන්න ඔහොමයි එන්නේ. මම හිතනවා ඔබට ඔක හිතන්න පුළුවන් කියලා. අද අපි මේ කතා කරපු විස්ථාපන කාල ප්‍රස්ථාර නැවත නැවත ඇඳලා පොඩ්ඩෙන් පොඩ්ඩ හිතලා බලලා හරියටම තේරුම් ගත්තොත් ඔබට කවදාවත් විස්ථාපන කාල ප්‍රස්ථාර අමාරු වෙන්නේ නැහැ. අපේ ඊළඟ පාඩම වෙන්නේ ගුරුත්වය යටතේ සිරස් චලිතය. ගුරුත්වය යටතේ සිරස් චලිතය අපි ගුරුත්වාකර්ෂණ ක්ෂේත්‍රයේ යටතේ වාතයේ ප්‍රතිරෝධයක් නොමැතිව යම් වස්තුවක් ප්‍රක්ෂේපණය කරොත් හරි කෙලින් සිරස්ව ඒකේ ගමන පිළිබඳව ගැටලු තමයි මේ සිද්ධාන්ත හා ගැටලු අපි ඊළඟ පාඩමේදී ඉගෙන ගන්න.